මම හිතනවා ඔයගොල්ලෝ මේ අපි අන්තිමටම කතා කර හිටියේ මුදල් සැපයුම ගැන. එතකොට මේ මම කිව්වා අද අපි ඒකට අදාළ පන්ති කාමරේ වෙනද අපි කරන විදිහටම මේ ගණන් ටිකක් හදාගෙන යමු. එතකොට අපිට මේ ගිය සති දෙකේ ඉගෙන ගත්ත දේවල් ටික ලේසියෙන් මතක තියෙනවා. රයිට්? ප්‍රායෝගික අපි තියරියෙන් ඉගෙන ගත්ත දේ ප්‍රායෝගිකව ගණන් කීපයක් හදනොත් එහෙම අපිට පුළුවන් වෙනවා මේ ඊට ඉක්මනින් මේ අර මේක ඇබ්සෝබ් කරගන්න. ඔළුවට දාගන්න. රයිට්? මුලින්ම මම මේ ටික අමාරු ගානකට වඩා ඉස්සෙල්ලා අපි ටිකක් ලේසි ගානක් හදමු. හැමෝම ළඟ පේපර්ස් ටික මම කිව්වා මේ හොයාගන්න ඇති නේද? මම ගාන කියන කොහොමද? එතකොට අපිට කරන්න පුළුවන් 2017 මාර්තු එක තියෙනවා, සැප්තැම්බර් එක තියෙනවා. සැප්තැම්බර් එක ටිකක් අමාරුයි. මම කිව්වේ සැප්තැම්බර් එක තමයි හොඳම මට මෙච්චර කාලයකට හම්බෙච්ච තියෙන හොඳම මේ ගණන විදිහට මම දකින්නේ ටිකක් සංකීර්ණ කරලායි තියෙන්නේ. රයිට්? 2017 මාර්තු පේපර් එකේ 4 වෙනි ගාන. අපි පහුගිය සති දෙකේ ඉගෙන ගත්ත ටික එහෙම් පිටින්ම තියෙනවා. අර වෙනදා මේ ඔයගොල්ලෝ පන්ති කාමරේ ඉවර වෙලා එක්සෑම් එකට යද්දි මේ ලකුණු 20ම වගේ හැමෝම වගේ අරගෙනයි ගියේ. රයිට්? ඒ හින්දා මේ අනිවාර්යයෙන්ම මේ ගණන වගේ එකක්. හරි? ඉලක්කම් වලින් හරි අකුරෙන් හරි ආවොත් ඉතින් ලේසියෙන් මේ හදාගන්න පුළුවන් එකක්. ඒ හින්දා මේක අතාරින්න උත්සාහ කරන්න එපා. අපි බලමු. right? කාරින් 2017 මාර්තු 4 වෙනි ගණන. හොඳයි. අපි කතා කරමු කොහොමද ඒක හදාගන්න පුළුවන් කියලා. හැමෝම ළඟ තියෙනවද? මම කතා කියන්න. ඔයගොල්ලෝ මං හිතන පෑනක් ඊපොතයි තියෙනවා. කාගේ හරි ළඟ ගණන නැතුව ඉන්නවා නම් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලෝ මේ මං කියන්න මං සම්පූර්ණයෙන්ම මේක කියවනවා. හරි? ඒ හින්දා හතරවෙනි ගාන ශ්‍රී ලංකාවේ මුදල් සමස්තය පිළිබඳ පහත දැක්වෙන තොරතුරු සැලකිල්ලට ගන්න. ඒ කියන්නේ මෙහෙම පොඩි ටේබල් එකක් දීලා තියෙනවා. right? ඒක කියනවා අපි දැන් අපි මුදල් සැපයීමේදී ඉගෙන ගත්තා. ඔයගොල්ලන්ට මතක ඇති right? මුදල් සැපයීමේදී අපි ඉගෙන ගත්තා මෙන්න මේ මුදල් ප්‍රභේදයන් ටික තමයි අපිට මේ ගානේදී හදන්න මේක සහ මනි මල්ටිප්ලයි එක මුදල් ගුණක කියන එක. right? මේ ටේබල් එකේදී දෙනවා මෙහෙම 2015ටයි 2016ටයි. right? මුදල් සමස්ත වල ප්‍රවණතා. මොකක්ද අයිතමේ කියලා පළවෙනි කොලම් එකේ තියෙනවා. ඒකෙදි කියනවා පේපර් එක නැති කවුරු හරි ඉන්නවනම් ලියා ගන්න. right? පළවෙනි ලයින් එක මහජනයා වෙත ඇති ව්‍යවහාර මුදල්. මහජනතාව සතු ව්‍යවහාර මුදල් කියන එක. right? ඒ කියන්නේ ඔයගොල්ලෝ මං ළඟ තියෙන කාසියා නෝට්ටු තොගය. 2015 අවසානයේ මේක මහජනතාව සතු ව්‍යවහාර මුදල් තොගය ඔක්කොම ඉලක්කම් තියෙන්නේ රුපියල් බිලියන වලින්. හොඳයි? රුපියල් බිලියන වලින්. අපි බැංකර්ස්ලා සහ මේ ඉගෙන ගන්නකොට අපි පාවිච්චි කරන්නේ මිලියන බිලියන. නමුත් සාමාන්‍ය මහජනතාවගේ ව්‍යවහාරය තාමත් තියෙන්නේ කෝටි ලක්ෂ වලින්. හොඳේ? අපි
පාඩම් වලදී පාවිච්චි කරන්නේ බිලියනේ. හොඳයි. කෝටි 100ක් තමයි බිලියනයක් කියලා කියන්නේ. මහජනතාව වෙතති ව්‍යවහාර මුදල් බිලියන 388.1යි 2015. හරි. මහජනතාව වෙතති ව්‍යවහාර මුදල් 388.1යි. ඒකම ඊළඟ කොලම් එක තියෙනවා 2016 වසරට අවසානයේදී මහජනතාව සතු ව්‍යවහාර මුදල් තොගය එකතුව බිලියන 429.5යි. බිලියන 429.5යි. දෙවෙනි ලයින් අයිටම් එක වාණිජ බැංකුව වෙතති ව්‍යවහාර මුදල්. මම කිව්වා අපි නිකුත් කළ තියෙන මහා බැංකුවෙන් එළියට ගිහිලා තියෙන කාසියා නෝට්ටු තොගය තැන් දෙකකයි තියෙන්නේ. එකක් මහජනතාව සතුව තියෙනවා, අනිත් කොටස තියෙනවා වාණිජ බැංකුව සතුව. ඔයගොල්ලෝගේ වෝල්ට් එකේ තියෙනවා. උදේට යනකොට අර කැෂියර් ඔයගොල්ලෝගේ කවුද කෑෂ් ඔෆිසර් කෙන් හරි පර්මිෂන් අරගෙන ඔයගොල්ලෝ ගන්න ඒ ඔයගොල්ලෝගේ බැංකුව සතු කාසියා නෝට්ටු තොගය තමයි මේක. එතකොට 2015 අවසානයේදී බැංකුව සතු ව්‍යවහාර මුදල් ප්‍රමාණය බිලියන 103.6යි. හරි 103.6යි. 2016 වසර අවසානයේට එම අගය බිලියන 123.3යි. කොට වාණිජ බැංකුව වෙතති ව්‍යවහාර මුදල් 2015 බිලියන 103.6යි. 2016 ඉවර වෙනකොට බිලියන 123.3යි. ඊළඟ ලයින් අයිටම් එක මහා බැංකුව සතු වාණිජ බැංකුවල තැන්පතු ප්‍රමාණය 2015 අවසාන වෙනකොට බිලියන 181.7යි. බිලියන 181.7යි. එම ලයින් අයිටම් එකම 2016 ඉවර වෙනකොට වාණිජ බැංකුවල තැන්පතු විදියට මහා බැංකුව තියෙනවා බිලියන 303.3. මහා බැංකුව වෙතති වාණිජ බැංකුවල තැන්පතු බිලියන 303.3. ඊළඟ ලයින් අයිටම් එක මහා බැංකුව වෙතති රජයේ නියෝජිත ආයතන වල තැන්පතු අවුරුදු දෙකේම තැන්පතු ඉතා සුළු වගේ. ඒක මම හැමදාම කිව්වේ ඔයගොල්ලන්ට මිලියන ගාණක් තියෙන අනිත් ඒ හින්දා තමයි ගොඩක් වෙලාවට අපි ඇනුවල් රිපෝට් එකේ 33කින් තමයි ඒකද කළා තියෙන්නේ. පෙන්වන්න දෙයක් නැති හින්දා ඉතාමත් සුළු වගේක් තමයි එතන දාලා වෙන්නේ. ඒකට ඒකයක් නැහැ. ඊළඟ ලයින් අයිටම් එක වාණිජ බැංකුව වෙතති මහා ජනතාව සතු ඉල්ලුම් තැන්පතු. ඔයගොල්ලෝ තියාගෙන යන ඩිමාන්ඩ් ඩිපොසිට්ස් වල එකතුව. ඩිමාන්ඩ් ඩිපොසිට්ස් වල එකතුව 2015 අවසානයේට බිලියන 326.9යි. බිලියන 326.9යි. 2015 අවසානයේට 326.9යි. 2016 අවසානයේට බිලියන 347.1යි. බිලියන 347.1යි. වාණිජ බැංකුව වෙතති මහා ජනතාව සතු කාලීන සහ ඉතුරුම් තැන්පත්. ටයිම් ඇන්ඩ් සේවිංස් ඩිපොසිට් තියෙනවා. කාලීන සහ ඉතුරුම් තැන්පතු වල 2015 අවසානයේ අගය වුණේ බිලියන 3,342.2යි. බිලියන 3,342.2යි. 3,342.2යි. 2016 අවසානයේට මගය බිලියන 4,046.9. බිලියන 4,046.9.
විදේශ ඊළඟ ලයින් අයිටම් එක විදේශ විනිමය තැන්පතු. හරි මේකෙදි කියනවා වරහන් ඇතුළේ දාලා තියෙනවා නේවාසික පදනම් මත සමහර ගැළපීම් සමග. එතකොට මොකක්ද එකකින් අදහස් වෙන්නේ? මතකද මම කිව්වා M2B එකේ අපි කොටස් දෙකක් ඉගෙන ගත්තා. NRFC වලින් 50ක් 50ක් ගන්නවා කියලා සහ නේවාසිකයන්ගේ FCBU වල තියෙන accounts foreign currency banking unit වල හරි OBU වල තියෙන හරි නේවාසිකයන්ගේ තැන්පතු ප්‍රමාණය ගන්නවා. මේ දෙකේම එකතුව ඒ ගැළපීම කරලා NRFC වලින් 50ක් සහ අර නේවාසිකයන්ගේ FCBU accounts වල OBU balances වල තියෙන තැන්පතු ප්‍රමාණයත් එකතු කරලා ඒක තමයි මේක විදේශ විනිමය තැන්පතු වරහන් ඇතුලේ නේවාසික පදනම මත සමහර ගැළපීම් වලින් ගැළපීම් සමග කියලා දාලා තියෙනවා. right? එතකොට එමාගේ 2015 දී වෙන්නේ බිලියන 508.7යි. බිලියන 508.7යි. මට පෙනෙනවා දැන් ජොයින් වෙන කීප දෙනෙක් ඉන්නවා. එතකොට ඒගොල්ලෝ මේ ඉතුරු ටික ලියාගෙන යන්න අනිත් අට ගානක හදනකොට කවුරු හරි ළඟ පේපර් එක නැත්තම් මෙතනින් ඉස්සරහට ලයින් 6ක් 7ක් ඉතුරු කරලා ඊට පස්සේ ලියාගෙන යන්න මම මොළ ටික ආයේ පස්සේ කියන්නම්. හරි? කට්ටි ගාන හදනකොට. විදේශ විනිමය තැන්පතු අපි මේ කරන්නේ 2017 මාර්තු පේපර් එකේ 4 වෙනි ගාන. විදේශ විනිමය තැන්පතු 2015 අවසානයේට බිලියන 508.7යි. එමාගේම 2016 මේ ලයින් අයිටම් එක 2016 බිලියන 582.0. සමස්ත ව්‍යවහාර මුදල් ටෝටල් එක දීලා තියෙනවා. සමස්ත ව්‍යවහාර මුදල් තොගය 2015 අවසානයේ 491.7යි. සමස්ත ව්‍යවහාර මුදල් තොගය 2015 අවසානයේට බිලියන 491.7යි. 2016 අවසානයේට බිලියන 552.8යි. බිලියන 552.8යි. සංචිත මුදල් ඊළඟ ලයින් අයිටම් එක සංචිත මුදල් 2015 අවසානයේට බිලියන 673.4යි. සංචිත මුදල් 2015 අවසානයේට බිලියන 673.4යි. 2016 අවසානයේට බිලියන 856.1යි. 856.1යි. පුළුල් මුදල් සැපීම M2 එක M2 2015 අවසානයේට බිලියන 4057.2යි. බිලියන 4057.2යි. 2016 අවසානයේට බිලියන 4823.6යි. 4823.6යි. ඒ පුළුල් මුදල් සැපයීම M2 2015 4057.2යි. 2016 4823.6යි. ඒකාබද්ධ පුළුල් මුදල් සැපයීම ඒ කියන්නේ M2B කියලා අපි ඉගෙන ගත්ත එක 2015 අවසානයේට M2B 4565.9යි. 4565.9යි. 2016 අවසානයේට M2B 5405.6යි. 5405.6යි. M2B මුදල් ගුණකය M2B මුදල් ගුණකය 2015 6.78යි. 2016
M2B මුදල් ගුණකය 2015 6.78යි 2016 6.31යි 6.31යි. M2B අදාළ මුදල් සංසරණ ප්‍රවේගය අපි velocity කියලා කියන එක සංසරණ ප්‍රවේගය ඒ කියන්නේ මොකද්ද? එක යුනිට් එකක්. ඒ කියන්නේ ලංකාවේ මුදලින් නම් රුපියලක්. වසරක කාලයක් තුළ ගනුදෙනු සඳහා කී වාරයක් පාවිච්චි කරාද කියන එක. කොට ආර්ථිකයේ සිදු වුණු ගනුදෙනු තොගය පවතින මුදල් තොගයෙන් බෙදුවොත් අපිට හම් වෙනවා මේක. M2B වලට අදාළ මුදලේ සංසරණ ප්‍රවේගය velocity එක 2015 අවසානයේට velocity එක 2.62යි 2016 අවසානයේට velocity එක වෙන්නේ 2.4යි. ඔක තමයි ටේබල් එක 2017 මාර්තු 4 වෙනි ගාන. හොඳයි. ඊට පස්සේ අපිට ප්‍රශ්න තියෙනවා කාට හරි මේ මිස් වෙච්ච තැනක් තියෙනවද කවුරු හරි පේපර් එක නැතිව ඉලක්කම් අපිට මේ ඉලක්කම් ටික ගොඩක් ඔක්කොම ගේ ඕන වෙනවා ඊළඟ ගාන හදන්න යද්දී. එම් තිබුණා කියන්න මම ඒ අද ලයින් අයිටම් එක ඒ නම්බර් එක කියන්න. හොඳයි. ගණන එන්නේ මෙහෙමයි. හතරේ පළවෙනි කොටස වෙන්නේ 2016 වසර අවසානයේ සඳහා දත්ත භාවිතා කරමින් පහත දැක්වෙන තොරතුරු ව්‍යුත්පන්න කරන්නේ එසේ නැත්නම් ගණනය කරන්නේ කෙසේදයි පෙන්වන්න. ඒ කියන්නේ අපි දැන් ඉස්සෙල්ලා ඔක්කොම ඒ මුදල් සමස්තයන්ට අදාළ වෙන සංරචකයන් එක එක කොටස් ටික අපි තමයි ටේබල් එකේ තිබුණේ. ඊට අමතරව තිබුණා ගාන හදලා තියෙනවා. සංචිත මුදල් M1, M2, M2B මුදල් ගුණකය සහ සංසරණ ප්‍රවේගය හදලා තියෙනවා. එතකොට ඒකෙන් හදලා තියෙන හින්දා මේ ප්‍රශ්නේදී ඇවරේජ් ප්‍රශ්නයක් අහන්නේ. හරිද? අමිතු දියකට අහන්නේ 2016 වසර අවසානයේ සඳහා දත්ත භාවිතා කරමින් පහත දැක්වෙන තොරතුරු ව්‍යුත්පන්න කරන්නේ ගන්නේ කෙසේදයි දක්වන්න. ඒතකොට උත්තරේ දීලා තියෙන්නේ අපි හදන්න ඕනේ මොකද්ද? උත්තරේ ගත්තේ කොහොමද කියලායි කියන්නේ. right? ගොඩක් ට්‍රිකි. උත්තරේ විතර ලියලා ආපස්සට මේකේ තියෙන උත්තරේ මම ලියලා තිබ්බට ලකුණු හම්බ වෙන්නේ නැහැ. හොඳයි. එතකොට පළවෙනි කොටස එන්නේ ඒකේ යන්න ඊළඟ මේ ප්‍රශ්න හතරක් තියෙනවා සබ් මේ questions විදියට සමස්ත ව්‍යවහාර මුදල් ගණනය උනේ කොහොමද කියලා යහන. කොට සමස්ත ව්‍යවහාර මුදල් තොගය බිලියන 400 සමස්ත ව්‍යවහාර මුදල් තොගය බිලියන 491.7යි කියලා දීලා තියෙනවා. හරි. එතකොට 491.7 ගණනය උනේ කොහොමද කියලා යහන්නේ ඊට ඉස්සෙල්ලා තිබ්බ දත්ත ටික හැටියට. right? කොහොමද හදාගන්නේ එතකොට? හරිම සරල ගානක් මේක නිකන් මේ මොනවද දැන් ඕගොල්ලන්ට හරිම ලේසි කජු කනවා වගේ වැඩක්. හොඳේ. මොකක්ද එකතු වෙන්නේ මම කිව්වා කාසි හා නෝට්ටු තොගය හැදිලා තියෙන්නේ තැන් දෙකක තියෙන ප්‍රමාණයක් එකතු වෙලා එකක් තමයි මහජනතාව සතු කාසි හා නෝට්ටු තොගයයි වාණිජ්‍ය බැංකු සතු කාසි හා නෝට්ටු තොගය. එතකොට අපි මේ කොටස් දෙක එකතු කරලා බලන්න හැමෝටම කැල්කියුලේටර් එකකුත් ඇති. ඒතකොට පෙන්වන්න ඕන මේ කොටස් හැදුන විදිය. හරි. මහජනතාව සතු කාසි හා නෝට්ටු තියෙනවා බිලියන 388.1ක්. ඒකට එකතු වෙන්න ඕන වාණිජ්‍ය බැංකුව වල තිබුණ කාසි හා නෝට්ටු තොගය බිලියන 103.6ක්. එතකොට සමස්ත ව්‍යවහාර මුදල් තොගය විදිහට බිලියන 491.7 උත්තරය ලැබෙන්න ඕන. හරි? ලේසි ගණනක් තියෙනවා. ඊට පස්සේ දෙවෙනි එක උත්තරය වෙන්නේ 491.7 හැදෙන්නේ මහජනතාව වෙත ඇති ව්‍යවහාර මුදල් සහ වාණිජ්‍ය බැංකුව වෙත ඇති ව්‍යවහාර මුදල් දෙක එකතු වෙලා. ඒක තමයි උත්තරේ වෙන්න ඕනේ.
right? එතකොට මේ වගේ ලාවට අකුරෙන් ලියන්න ඕන ඒ වගේම ඉලක්කම හදලා පෙන්නලා තියෙන්නත් ඕනේ. එතකොට තමයි ලකුණු දෙකක් ඒ සම්පූර්ණ ලකුණු ප්‍රමාණය හැන්නේ. හොඳයි. දෙවෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටස සංචිත මුදල්. අපි දැක්ක සංචිත මුදල් දීලා තියෙනවා 2000 sorry මම ගාන හැදුවේ මේ 2015ටනේ. උත්තරේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ 2016ට. 2016ට උත්තරේ වෙන්නේ 491.7 නෙමෙයි සමස්ත මේ සංචිත සමස්ත ව්‍යවහාර මුදල් ප්‍රමාණය බිලියන 552.8. එතකොට 552.8 හැදෙන්නේ කරන්සි මහජනතාව සතු කාසියා නෝටු තියෙන 429.5 ඒකට එකතු කරන්න ඕන 123.3. එතකොට තමයි 552.8 හම්බ වෙන්නේ. 2015 වෙන මේ කොලම් එක 2016 කොලම් එකකින් මේ ප්‍රශ්න මේ උත්තර අහලා තියෙනවා. සංචිත මුදල් 2016 අවසානයේ සංචිත මුදල් වෙනවා බිලියන 856.1. 856.1. ඒක හැදෙන්නේ කොහොමද? සංචිත මුදල් හැදුනේ අපි ඉගෙන ගත්තා ආසියානු නෝට්ටු තොගයයි මහ බැංකුවේ තියාගෙන යන තැන්පතු ටිකේ එකතුව කියලා. මතකනේ? ආසියානු නෝට්ටු තොගයයි මහ බැංකුවේ තියාගෙන යන තැන්පතු. ඒක වාණිජ්‍ය බැංකුව තියාගෙන යන තැන්පතු පිළිබඳ රජයේ තියාගෙන යන තැන්පතු වෙන්න පුළුවන්. ඊට අමතරව අපි ලංකාවේ එකතු කරා ප්‍රයිමරි ඩීලර්ස් ලගේ තැන්පතු. right? එතකොට මේ දෙකෙන් අපිට අදාළ වෙන ටික එකතු කරන්නයි තියෙන්නේ. එතකොට සංචිත මුදල් 856.1 හැදෙන්න ඕනේ. සමස්ත ව්‍යවහාර මුදල් තොගේ තියෙනවා අපි ඉගෙන ඉස්සෙල්ලා ගානදී හැදුනා 552.8. ඒකට එකතු වෙන්න ඕන මහ බැංකුව වෙත ඇති වාණිජ බැංකුව සතු තැන්පතු ප්‍රමාණය බිලියන 303.3ක් එකතු වෙන්න ඕන. එතකොට තමයි උත්තරේ විදියට 856.1ක් හම්බ වෙන්නේ. හැබැයි අපි උත්තරේ ලියද්දී මේකේ 856ක හැදෙන්න එකතු කරන්නේ කොටස් දෙක විතරයි. නමුත් මොකක්ද තව එකතු වෙන්න ඕනේ? රජයේ මහ බැංකුවේ වෙත ඇති රජයේ තැන්පතු. නමුත් ඒකේ අගයක් නැති හින්දා තමයි අර කොටස් දෙකේ එකතු විතරක් එන්නේ. උත්තරේ සම්පූර්ණ වෙන්න නම් මේ කොටස් තුනම ලියන්න ඕන. රජයේ තැන්පතු වලට බිඳුවක් දාලා. හරි? එතකොට තමයි සම්පූර්ණ උත්තරේ ලැබෙන්නේ. තේරෙනවනේ? සමහර ප්‍රශ්න තියෙනවා පොඩක් ට්‍රිකි. හොඳේ? ඒ කියන්නේ උත්තරේ විතර ලියුවට මේ වගේ ප්‍රශ්නකදී ඔයගොල්ලන්ට ලකුණු හම්බ වෙන්නේ නැහැ කියන එකයි මට කියන්න ඕන. හරි? ඊළඟ කොටස වෙන්නේ පටු මුදල් M1 මුදල් සැපයීම කීයද කියලා අහනවා. පටු මුදල් උත්තරේ දීලා තියෙනවා බිලියන 776.6. පටු මුදල් බිලියන 776.6. එතකොට පටු මුදල් කියලා අපි ඉගෙන ගත්තේ මොකද්ද? පටු මුදල් සැපයීම දෙන්නේ මහ ජනතාව වෙත ව්‍යවහාර මුදල් සහ මහ ජනතාව සතු වාණිජ්‍ය බැංකුවල ඉල්ලුම් තැන්පතු. එතකොට මේ කොටස් දෙක ලියලා ඒ අදාළ කොටස් දෙක එකතු කරන්න ඕනේ. right? එතකොට මේ ගානේ හැටියට මහ ජනතාව වෙත ව්‍යවහාර මුදල් තියෙනවා 429.5. 429.5. එකට එකතු වෙනවා මහ ජනතාව සතු වාණිජ්‍ය බැංකුවල තියාගෙන යන ඉල්ලුම් තැන්පතු ප්‍රමාණය. එතකොට ඒක 347.1. උත්තරේ එතකොට බිලියන 776.6ක් විදිහට අපිට ලැබෙනවා. හරි? බිලියන 776.6 එන්නේ කොටස් දෙකයි ලියන්න ඕනේ. ඒ කොටස් දෙකේ මේ අගයනොත් එක්ක. පුළුල් මුදල් සැපයීම M2 අපිට දුන්නා රුපියල් බිලියන 4,823.6ක් විදිහට. රුපියල් බිලියන 4,823.6. කොහොමද පුළුල් මුදල් සැපයීම අපි ඉගෙන ගත්තේ? M2 ඉගෙන ගත්තේ M1. අපි ඉස්සෙල්ලා M1 හදාගත්තා. ඒ හින්දා අපිට කෙලින්ම M1 පාවිච්චි කරන්න පුළුවන් දැන්. එහෙම නැත්නම් අර කොටස් දෙක එකතු කරන්න ඕන. මහ ජනතාව සතු කාසිය සහ ඉල්ලුම් තැන්පතු තොගේ.
මේකට එකතු කරන්න ඕන මොකද්ද? වාණිජ්‍ය බැංකු වල ඩොමෙස්ටික් බැංකින් යුනිට්ස් වල දේශීය බැංකු එකක වල මහජනතාව සතු කාලීන සහ ඉතිරි කිරීමේ තැන්පත්. එතකොට කාලීන සහ මහජනතාව සතු කාලීන සහ ඉතිරි කිරීමේ තැන්පතු ප්‍රමාණය වෙනවා බිලියන 4046.9. එතකොට උත්තරේ විදියට එනවා 4823.6. කොටස් තුනයි ලියන්න ඕනේ. එතකොට මහජනතාව වෙත විවහාර මුදල්, ඉල්ලුම් තැන්පතු තොගය සහ කාලීන සහ ඉතිරි කිරීම තැන්පතු ප්‍රමාණය. ඒ තුන ලයින් අයිටම් තුනේම අගයන් දාලා තමයි මේ අපි 4823.6 අරගෙන පෙන්වන්න ඕනේ. ඊළඟට අහනවා පුළුල් මුදල් සැපයුම ඒකවද පුළුල් මුදල් සැපයුම M2B ගණනය කරන්න කියලා. M2B අපි හදාගත්තේ M2 වලට නිකන් කොටස් ටිකට එකතු කරන්න ඕන අර විදේශ විනිමය තැන්පතු වල කොටස. විදේශ විනිමය ගලපුම් කරාට පස්සේ කොටස. අපි කියන ඉස්සෙල්ලා හදාගත්ත එකම හැබැයි ඔයගොල්ලෝ ඒකට දාලා තියන්න බෑ මේ වගේ ගානකදී M2B හදන්න ඕන හැම මුදල් කොටසක්ම මේ ගානෙදි මෙතෙන්දි ලියවිලා තියෙනවා. එතකොට කාසිය මහජනතාව සතු කාසියාට නෝට්ටු තොගය, මහජනතාව වෙතති විවහාර මහජනතාව සතු ඉල්ලුම් තැන්පතු ප්‍රමාණය, කාලීන සහ ඉතුරු කිරීමේ තැන්පතු ප්‍රමාණය සහ විදේශ විනිමය ගැලපීම් කරාට පස්සේ අදාළ කරගන්න කොටස. එතකොට අපි ඉස්සෙල්ලා තිබුණ 4823.5 කියන එක ආවා ඉස්සෙල්ලා උත්තරේට. ඒකට අපි එකතු කරනවා 23.6. ඒකට එකතු වෙනවා 582ක්. 582ක්. එතකොට 5405යි මේකේ දශම ස්ථානයක් වෙනස් වෙනවා. ඒ වෙනස් වෙන්නේ මේ අපි ටේබල් එකේ දීලා තියෙන්නේ හරියටම අගය රවුන්ඩ් ඔෆ් කරනකොට තමයි අර දශම එකක වෙනසක් තියෙන්නේ. එතකොට 5405.6ක් විදිහට තමයි ටේබල් එකේ තියෙන්නේ. ඔයගොල්ලෝ අර රවුන්ඩ් ඔෆ් කරපු ඉලක්කම් එකතු කරගෙන යද්දී 5405.5ක් කියලා වෙන්න ඕනේ. හරිනේ? ලේසි ගණනක්. එතකොට ඊළඟ එක තමයි ට්‍රිකි දැන්. හරි? අපි දැන් ගණන් ටික හදාගත්ත විදිය තේරුම් ගත්තා. දෙවෙනි ප්‍රශ්නේ අහනවා මෙහෙම. ලියා ගන්න ප්‍රශ්නේ පේපර් එක නැති කට්ටිය 2016 වසරේ පුළුල් මුදල් සැපයීමේ M2B වර්ධනය ගණනය කරන්න. 16 වසරේ පුළුල් මුදල් සැපයීමේ වර්ධනය ගණනය කරන්න. කොහොමද growth එකක් ගණනය කරන්නේ? growth එකක් ගණනය කරන්නේ කොහොමද? අපි හා ගන්න ඕන change එක නේ 2016 වසරට වෙනස මොකක්ද කියලා. එතකොට M2B වල 2016 අගින් අඩු කරනවා M2B වල 2015. එතකොට ඒ අවුරුද්දේ වෙච්ච වෙනස absolute change එක සමස්ත වෙනස අපි growth එකක් හදානකොට මොකද පාවිච්චි කරන්නේ? ඊට පස්සේ මොකද්ද බේස් එක වෙන්නේ? M2B 2015 ඒ බේස් එක වෙන්නේ ගිය අවුරුද්දට සාපේක්ෂව මේ අවුරුද්දේ කොච්චරද තමයි growth එක. ඒකේ CAට අගය තමයි growth එක වලටපත් වෙන්නේ. right? ඒ CAට අගය තමයි growth එක වලටපත් වෙන්නේ. එතකොට මේ ගාන අපි හදාගත්තොත් 2016 අවසානයේට අපි M2B වෙන්නේ 5405.6යි. අපි පොතේ තියෙන ගානේ ගමු. මේක වෙනවා 5405.6යි. 5.6යි.
හරි 5405.6 අඩු කරන්න ඕන 2015ට අදාළ වෙන්නේ 4565.9 4565.9 අන්තිම හරිය පේන්නේ නැතු වෙන්නේ නැහැ නේ පේනවනේ එතකොට 4565.9 මේකේ චේන්ජ් එක මේකත් චේන්ජ් එක බෙදන්න ඕන අපෝ 4565.9 ඒකේ 80ට ආගි ඒක තමයි මේ අවුරුද්දේ M2B එකේ වර්ධනය බවට පත් වෙනවා. අපි හදලා බලමු ඉලක්කම කීයද කියලා. පැහැදිලි නැත්නම් කියන්න right 5400 මේකෙන් අඩු කරන්න ඕන 5405.6න් අඩු කරන්න 4565.9 එතකොට චේන්ජ් එක එනවා 839.7ක් කියලා එනවා ඇත්තේ බෙදන්න 4565.9න් වැඩි කරන්න 100 කීයද උත්තර එන්නේ අපි එක දශම ස්ථානයකට ආන්සර් එක තිබුණා නම් ඇති 18.4ක් විදියට උත්තරේ එන්න ඕන. පැහැදිලි නැතුව හරි මිස් වුණා නම් අහන්න. හරි නේද? 2016 ස්ටොක් එකෙන් 2015 ස්ටොක් එක අඩු කරලා 2015 ස්ටොක් එකෙන් බෙදලා ඒකේ 100% විදියට තමයි අපි growth එකක් හදන්නේ. GDP growth එක හැදෙන්නෙත් එහෙමනේ ගිය අවුරුද්දට සාපේක්ෂව මේ අවුරුද්දේ අපි කොච්චරක් වර්ධනය වුණාද කියලා. right? ඕනම දෙයක් ඔයගොල්ලෝ profit හදන්නේ හරි වර්ධනයක් හදන්න කරගන්නේ ගිය අවුරුද්දේට සාපේක්ෂව මේ අවුරුද්දේ කොච්චරක් වුණාද. මේ අවුරුද්දේ සිද්ධ වෙච්ච වෙනස ගිය අවුරුද්දේ අවසානයේ තිබ්බාගෙන් බෙදලා ඒක ප්‍රතිශතයක් විදිහට ප්‍රකාශ කරන එක තමයි growth එකේදී වෙන්නේ. එතකොට M2B වර්ධනය වෙලා තියෙනවා 18.4කින්. right? round off කරාට පස්සේ. ඊට සඳහන් 2016 වසරේ පුළුල් මුදල් සැපයීමේ වර්ධනය ගණනය කරන්න. ඊළඟ ඒකෙම කොටසක් තව තියෙනවා. එම වසර තුල ඉහළ පුළුල් මුදල් වර්ධනය සඳහා හේතු විය හැකි කරුණු කෙටියෙන් පැහැදිලි කරන්න. දැන් ඉලක්කම විතරක් තිබුණාට අපිට ලකුණු දෙන්නේ නැහැ මේවා. ලකුණු 55ක කොටසක් නේ. ඒතර අර ගාන හදනවට හම්බ වෙන්නේ එක ලකුණක් විතර. ලකුණු 4ක් විතර හම්බ වෙන්නේ මේ දෙවෙනි කොටසට ඒකේ. right? එම වසර තුල ඉහළ පුළුල් මුදල් වර්ධනය සඳහා හේතු විය හැකි කරුණු කෙටියෙන් පැහැදිලි කරන්න. දැන් මේක මේ ඉලක්කම් ටික පොඩ්ඩක් බලන්න මොනවද මේකේ වැඩි අඩු වෙන්න පුළුවන් කියලා. බලන්න කාසියා නෝට්ටු තොගේ වැඩි වෙලා තියෙනවා ලොකුවට. හරි? බිලියන 389,429කට වැඩි වෙලා තියෙනවා. දැන් මහා ජනතාව සතු tempatu ප්‍රමාණය ගන්නකො වැඩි වෙලා තියෙනවා. right? වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ වාණිජ බැංකුවේ සිටි මහා ජනතාව සතු කාලීන සහ ඉතිරි කිරීමේ tempatu 3342 ඉඳන් 4046ට වැඩි වෙනවා. දැන් අපි ඉගෙන ගත්තා ඒක තමයි ලොකුම වැඩිවීම තියෙන්නේ. මේක චේන්ජස් එකක් දෙකක් ඇඳලා ගත්තා නම් හදාගත්තා නම් ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා. මේ වගේ M2B එකේ චේන්ජ් එක ගත්තා වගේ ඒ අදාළ කොටස් දෙක. එතකොට දැන් අපි ඉදා ඉගෙන ගත්තා කොහොමද වාණිජ බැංකු ණය මවන්නේ කියලා. මුදල් මවන්නේ කියලා. කොහොමද කරන්නේ? ණය දීලා. මේ ණය විදියට යන එක තමයි tempatuක් විදියට තව කෙනෙක්ගෙන් ආපහු සැරයක් මොකද වාණිජ බැංකු පද්ධතියට tempatuක් විදියට එන්නේ. එතකොට tempatu වැඩි වෙන්නේ ණය දෙන එකයි දෙක අතර රිලේෂන්ෂිප් එකක් හැම වෙලාවෙම ගොඩනැගිලා තියෙන්නේ. right? එතකොට ණය ප්‍රසාරණයක් වුණොත් තමයි මුදල් සැපයීම වැඩි වෙන්නේ. හරි? දැන් මේකෙදි කරුණු දෙකක් දෙපැත්තට යනවා. මුදල් ගුණකය බලන්නකො. මුදල් ගුණකය 6.78 ඉඳලා 6.31ට අඩු වෙලා තියෙනවා.
මුදල් ගුණකයේ අඩු වෙලා කියන්නේ මුදල් මැවීමේ හැකියාව ටිකක් පාලනය වෙලා තියෙනවා. right? ඒක කොහොමද වෙන්න පුළුවන්? දැන් මෙතන අපි ඉලක්කම් වලින් දීලා තියෙනවා කරුණු කාරණා කීපයක්. හොඳයි. ඔයගොල්ලෝ බලන්න මහා බැංකුව වෙතදී වාණිජ්‍ය බැංකුවල තැන්පතු වලට මොකද වෙලා තියෙන්නේ? 2015 අවසානයේට තිබ්බ 181.3 2016 අවසාන වෙනකොට බිලියන 303.3ක් දක්වා වෙනස් වෙනවා. හරි? ලොකු ගානකින් වෙනස් වෙනවා. මේක වෙනස් වෙන්න පුළුවන් කාරණා මොනවද? මේකෙන් කියවෙන්නේ ඔයගොල්ලෝ අපි ළඟ තියාගෙන යන තැන්පතු ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. තැන්පතු ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන් කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි මහා ජනතාවගේ තැන්පතු ඉතා ශීඝ්‍රයෙන් වාණිජ බැංකුවල වැඩි වුණොත් ඔයගොල්ලෝ අපි ළඟ තියාගෙන යන ප්‍රමාණය වැඩි වෙනවා. ඒ කියන්නේ අපි ඉගෙන ගත්තා ඔයගොල්ලෝ මහා බැංකුවේ තියාගෙන යන ඕන තැන්පතු ප්‍රමාණය ව්‍යවස්ථාපිත සංචිත අවශ්‍යතාවය. එහෙම නැත්නම් අනුපාතය. ඒක එහි අගේ දැනට තියෙන 2%යි. හරි? 2% අපි මං ගිය සතියේ කිව්වා. එතකොට මේ 2%ක අගය මම 4% දක්වා වැඩි කරා. දැන් 4ට තිබ්බ එකනේ 2 කරේ. හරි? 4ට තිබ්බ එක 2 කරද්දී ඔයගොල්ලෝ වාණිජ්‍ය බැංකුව මහ බැංකුවේ තියාගෙන යන්න ඕන තැන්පතු ප්‍රමාණය අඩු වුණා. එතකොට මෙතෙන්දී ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් මොකද්ද? 181.7ක් තිබ්බ තැන්පතු එකපාරම එක අවුරුද්දක් ඇතුළත 303ට වැඩි වෙනවා. මොකක්ද වෙන්න පුළුවන්? එකක් තැන්පතු වැඩිවීමෙන් වැඩි වෙනවා ස්වභාවික වර්ධනයක්. ඊට අමතරව වෙන්න පුළුවන් දේ තමයි ව්‍යවස්ථාපිත සංචිත අවශ්‍යතාවය වැඩි කරලා තියෙන්න පුළුවන්. හරි? ව්‍යවස්ථාපිත සංචිත අවශ්‍යතාවය වැඩි කරලා තියෙන්න පුළුවන්. මේ මුදල් මැවීම වේගවත් වෙන එක චුට්ටක් අඩු කරන්න. එතකොට ඒ හින්දා තමයි මේ මුදල් ගුණකය කියන එක අඩු වෙලා තියෙන්නේ. හරි? මුදල් ගුණකය අඩු වෙලා තියෙනවා. එන්නම ණය ප්‍රසාරණය වෙලා තියෙනවා. මේ මුදල් ප්‍රසාරණය වෙලා තියෙනවා. ප්‍රසාරණය වෙන වේගය තමයි අඩු වෙන්නේ. ප්‍රසාරණය වෙලා තියෙනවා. ඒ මොකකින්ද වෙනස් වෙන්නේ? වාණිජ්‍ය බැංකු මහ ජනතාවට දෙන ණය ප්‍රමාණයේ වැඩිවීම වේගවත් වෙලා තියෙනවා මේ අවුරුද්ද ඇතුළත. හරි? ඉතා ඉහළ වේගයකින් ණය දෙනකොට තැන්පතු ප්‍රමාණයත් ඒ විදිහටම වැඩි වෙනවා. එහෙම නැත්නම් රටේ මුදල් සැපයීම ප්‍රසාරණය වැඩි වෙනවා. මුදල් සැපීමේ ප්‍රසාරණය වැඩි වෙනවා. අන්න ওই ටික තමයි මේ ඉලක්කම් වලින් බලන්න ඔයගොල්ලන්ට තේරෙන්න ඕන මේ ප්‍රශ්නෙට උත්තර ලියද්දී අපි දැන් මෙහෙම කතාවක් ඔයගොල්ලෝ දන්නේ නැහැනේ. හරි මේක කොහොමද? නමුත් ඉලක්කම් ටිකකින් කතාවක් කියා ගන්න පුළුවන් වෙන්න ඕන. හරි? එතකොට මේක පාඩම් කරලා හරියන්නේ නැහැ. ඒකයි මම හැමලාම කිව්වේ ඔයගොල්ලෝ පාඩම් කළා වැඩක් නැහැ. පන්ති කාමරේ ඉන්නකොට අර ඕවර්ෝල් පික්චර් එක ඔළුවට දාගන්න කොහොමද සමහර දේවල් අපි ඇනලයිස් කරන්නේ කියලා. වචන ඉලක්කම් දිහා බලන්න. right? දකින්න දෙයට වඩා ඊට යමක් ඇතුලෙන් තියෙනවා කියන එක ඔළුවට දාගන්න ඕනේ. එතකොට එම වසර තුල ඉහළ මුදල් ප්‍රසාරණය වර්ධනය වෙන්න පුළුවන් හේතු විදිහට ඔයගොල්ලෝ ලියන්න ඕන. ණය ප්‍රසාරණය වැඩි වෙලා තියෙනවා ඕන සීග්‍රයෙන්. හරි? අනික තමයි තැන්පතු ප්‍රමාණය ණය ප්‍රසාරණය වැඩි වෙනකොට තැන්පතු ප්‍රසාරණයක් සිද්ධ වෙනවා. right? මීට අමතරව ඔයගොල්ලන්ට තව ඕනනම් වැඩියෙන් දාන්න පුළුවන් අපි ගිය අවුරුද්දට වඩා වැඩිපුර වේගයකින් ආර්ථිකය වර්ධනය වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේ තව කාරණා එකතු කරන්න පුළුවන්. හොඳයි. මේ වගේ ප්‍රශ්නයක් තියරිටිකලි දෙපැත්තටම මෙහෙම හිතන්නකෝ. මුදල් ගුණකයේ අඩු වෙලා තිබ්බත් මුදල් ප්‍රසාරණය වැඩි වෙන්නේ කොහොමද? ඒ වගේ ප්‍රශ්නයක් නම් අහුවේ එහෙම කොහොමද උගලන්ට උත්තර දෙන්නේ? ඒකට තමයි ඉස්සෙල්ලා කිව්වේ. මුදල් ගුණකයේ අඩු වෙන්න පුළුවන් SRR එක වැඩි කරලා අපි යම්කිසි පාලනයක් ගත්තා. නමුත් මුදල් සැපීමේ ඒකෙන් වෙන්නේ මුදල් සැපීමේ වේගය අඩු වෙනවා. ප්‍රසාරණය වෙන වේගයයි අඩු වෙන්නේ. ඒතර ප්‍රසාරණය වෙන්න හේතු වෙන්න පුළුවන් වාණිජ්‍ය බැංකුව මහ ජනතාවට ණය දෙන්න ප්‍රමාණය වැඩි වෙනවා. right. ප්‍රශ්න තියෙනවා නම් කියන්න මැසේජ් එකක් දාන්න. තුන්වෙනි ප්‍රශ්නේ අහනවා ඉහත සංඛ්‍යා සටහන තුල 2016 වසර සඳහා මුදල් ගුණකයේ ගණනය කර ඇත්තේ කෙසේදයි දක්වන්න. එතකොට මුදල් ගුණකයේ තියෙනවා 16ට 6.31 කියලා තියෙනවා. එතකොට මුදල් ගුණකය අපි හැදුවේ කොහොමද? මතකද?
ඔයගොල්ලෝ මම හදනකම් ඉන්න කියලා කරබන් බලාගෙන ඉන්න එපා. ඔළුවට දාගන්න ඔයගොල්ලෝ හදන්න ඕන. මුදල් ගුණකේ money multiplier එක අපි හදාගත්තේ කොහොමද? M2B නම් M2B අපි බෙදනවා සංචිත මුදල් reserve money වලින්. right? money multiplier එක හැදෙන්නේ එතකොට M2 money multiplier එක නම් අපි M2 ප්‍රමාණය බෙදනවා සංචිත මුදල් වලින්. මේ M2B money multiplier එක මේ M2 සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ මේක තමයි මුදල් ගුණකයේ විදිහට. නිකන් අපි මුදල් ගුණකයේ ගැන කියනවා නම් කතා කරන්නේ අපි M2B money multiplier එක හැම වෙලාවෙම. right? එතකොට මේක අපි ඉලක්කම් වලට හදාගත්තොත් M2B අපි කිව්වා 5405.6යි 5405.6යි ඒක බෙදනවා සංචිත මුදල් ප්‍රමාණය වෙන්නේ 856.1 856.1 856යි දශම එක. හරි 856යි දශම එක. එතකොට උත්තරේ වෙන්න ඕන 6.31යි අපි ඉස්සෙල්ලා ඒ තියෙන්නේ 6.31. තිත පේන්නේ සමහරලාට 6.31. ඒකෙත් කොටස් දෙකක් තියෙන මේ ප්‍රශ්නේ. හොඳයි. ගණනය කරා කල්පිත උදාහරණයක් යොදා ගනිමින් ව්‍යවහාර මුදල් හා තැන්පතු අනුපාතිකය සහ සංචිත අනුපාතිකය මුදල් ගුණකය සඳහා බලපෑම් කරන්නේ කෙසේදැයි සාකච්ඡා කරා. right? money multiplier එක හැදෙනකොට ඒ කියන්නේ money multiplier එකෙන් කියවෙන්නේ මොකද්ද? අපි 1 රුපියලක් එළියට දානකොට ඒ වගේ කී මුදල් කොච්චර ප්‍රමාණයක් රුපියල් කොච්චර ප්‍රමාණයක් වාණිජ බැංකු මුදල් විදිහට නිකුත් කරන්න පුළුවන්ද කියන එක. මොනවද ක්‍රියේට් කරන්න පුළුවන්ද කියන එක තමයි money multiplier එක වෙන්නේ. එතකොට කල්පිත උදාහරණයක් යොදා ගනිමින් ව්‍යවහාර මුදල් හා තැන්පතු අනුපාතිකය හා සංචිත අනුපාතිකය යොදා ගනිමින් කල්පිත උදාහරණයක් යොදා ගනිමින් ව්‍යවහාර මුදල් හා තැන්පතු අනුපාතය සහ සංචිත අනුපාතය මුදල් ගුණකය සඳහා බලපෑම් කරන්නේ කෙසේදැයි සාකච්ඡා කරන්න. හරි? දැන් මම කිව්වා සංචිත අනුපාතිකය වැඩි කරොත් හරි සංචිත අනුපාතිකය වැඩි කරොත් එහෙම රිසර්ව් මනි වලට මොකද වෙන්නේ? 2% තියෙන එක 4% කරොත් දැන් 4% තිබුණ එක 2% කරපු හැටියේ අපි කමර්ෂල් බැංක් වලින් තැන්පතු විදියට තබාගෙන ඉන්න මුදල් ප්‍රමාණයෙන් මම කිව්වද බිලියන 115ක් විතර අපි නිදහස් කරා වාණිජ බැංකු වලට ණය දෙන්න පුළුවන් විදියට. හරි? right? එතකොට SRR එක වැඩි කරොත් මොකද වෙන්නේ? ඕගොල්ලන්ට වාණිජ බැංකු වලින් මහ ජනතාවට ණය දෙන්න තියෙන මුදල් ප්‍රමාණය එහෙම නැත්නම් තැන්පතු වලින් ඕගොල්ලෝ වැඩිපුර මුදල් ප්‍රමාණයක් මහ බැංකුවේ තැන්පත් කරගෙන තියනවා. right? එතකොට මොකද වෙන්නේ? රිසර්ව් මනි කොටස් දෙක මොකක්ද උනේ? වාණිජ බැංකු සංසරණය පවතින කාස්‍යා නෝට්ටු තොගයයි වාණිජ බැංකු මහ බැංකුවේ තැන්පත් කරගෙන යන තැන්පතු ප්‍රමාණය තමයි බ්‍රෝඩ්ලි. කොට මහ බැංකුවේ තියාගෙන යන තැන්පතු ප්‍රමාණය ඔයගොල්ලෝ වැඩියෙන් තියාගෙන යන්න නම් මොකද වෙන්නේ money multiplier එකට? රිසර්ව් මනි වලට මොකද වෙන්නේ? වැඩි වෙනවා. හරි? රිසර්ව් මනි එක වැඩි වෙනවා. එතකොට මෙතන 856 තියෙන එකට ඔය 1000ක් දාලා බලන්න. කෙලින්ම අපි 856 කියන එක 1000 වුණොත් මොකද වෙන්නේ? සංචිත මුදල් වැඩි කරලා මේක 1000ක් වුණා. උත්තරේ කීයද වෙන්නේ? තවදුරටත් 6.31ක් තියෙනවද? නෑනේ. 5.4ක් වෙනවා. 5.4ක් වෙනවා. දැන් තේරෙනවනේ සංචිත මුදල් වැඩි වුණොත් එහෙම මෙතෙන්දී කරන්නේ මොකද්ද? ඔයගොල්ලෝ සංචිත මුදල් වැඩි වෙන්නේ කොහොමද මේ? ඔයගොල්ලෝ අපි ළඟ තියාගෙන යන තැන්පතු ප්‍රමාණය වැඩි කරලා. එහෙම වුණාම ඔයගොල්ලෝ තැන්පතු ප්‍රමාණය වැඩියෙන් තියාගන්නවා කියන්නේ ඔයගොල්ලන්ට ණය දෙන්න තියෙන හැකියාව අඩු කරන එක. එතකොට ඉස්සෙල්ලා money multiplier එක තිබ්බ 6.31 රිසර්ව් මනි 800ක් තියෙද්දි මොකද ඔයගොල්ලෝ මහ බැංකුවේ තියාගෙන යන්න ඕන ප්‍රමාණය අඩු වෙනවා. දැන් අපි
සංචිත රිසර්ව් රික්වයර්මන්ට් එක සංචිත මුදල් අනුපාතය අපි ඔයගොල්ලෝ සංචිත විදිහට තියාගෙන යන්න ඕන ප්‍රමාණය වැඩි කරලා තියෙන හින්දා රිසර්ව් මනි එක වැඩි වෙන්නේ ඒ හින්දා එතකොට හැබැයි මොකද වෙන්නේ ඔයගොල්ලන්ට වාණිජ්‍ය බැංකු වලට අලුතෙන් ණය දෙන්න තියෙන ප්‍රමාණය අඩු කරලා දානවා. එතකොට සංචිත අවශ්‍යතාවය වැඩි කරොත් එහෙම money multiplier එක මුදල් ගුණකය අඩු වෙනවා. right? මුදල් ගුණකය අඩු වෙනවා. හරි? ඒ වගේම කිය අනිත් පැත්ත. තව කොටසක් බලපානවා. දැන් තැම්පතුත් බලපානවානේ මුදල් ගුණකය හැදෙන්න. අපි ඉගෙන ගත්තානේ. ඔයගොල්ලෝ ණයක් දෙන එක තැම්පතුවක් විදිහට බැංකුව ඇතුළට ආවොත් තමයි බැංකුවක් විදිහට ඇතුළට ආවොත් තමයි මේ ආපෞසරයක් ණයක් විදිහට යන්නේ. කොයිම වෙලාවක හරි ඔක අනිත් පැත්ත වුණොත් එහෙම මොකද වෙන්නේ? තැම්පතු ප්‍රමාණය අඩු වෙන වුණොත් එහෙම. ණය දෙනවා තැම්පතු අඩු වෙනවා. ණය දෙනවා හැබැයි තැම්පතු අඩු වෙනවා. එහෙම වුණොත් මොකද වෙන්නේ? money multiplier එකට මොනවද වෙන්නේ? මුදල් මැවීමේ හැකියාව අඩු වෙනවා. මුදල් මැවීමේ හැකියාව. ඒතර මේ වගේ උදාහරණයකයි තැම්පතු ප්‍රමාණය අඩු වෙන උදාහරණයකයි දැම්මොත් එහෙම ඔයගොල්ලෝ මොකද වෙන්නේ? තැම්පතු ප්‍රමාණය අඩු වෙනකොට මොකද වෙන්නේ? මොකක්ද අඩු වෙන්නේ? M2B එකයි අඩු වෙන්නේ. ඒතකොට මේක නොවෙනස්ව තියෙද්දි මේක අඩු වුණොත් මොකද වෙන්නේ? මෙයාගේට. right? සරලව ඉලක්කම් ගන්න. එතකොට ඔය බෙදෙන ඉලක්කම් ටිකක් ගත්තම හරි. දැන් 5400 තියෙන එක දැන් 5යි 4යි අපි හිතමු තැම්පතු ප්‍රමාණය අඩු වෙලා මේක 5000ක් වුණා. 5400 තියෙන එක 5000ක් වුණා. දැන් මොකක්ද මෙතන උත්තරේ වෙන්නේ? මේක 5ක් වෙනවා. තේරුණානේ මං කියන එක? තේරුණානේ හැමෝටම? හරි? මේවා නිකන් ඉලක්කම් අපි චූටි කාලේ මේ 3 4 දී ඉන්න ඉලක්කම් ඔය ටික බෙදෙන වැඩි කරන ඒවා ඉගෙන ගත්තේ. අර සංකල්ප වලට දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ රවුම් ගණන් වලින් ටිකක් පෙන්නන්න. right? SRR එක වැඩි කරොත් මොකද වෙන්නේ? වැඩිපුර ප්‍රමාණයක් ඔයගොල්ලෝ කතාව තේරුම් ගන්න. ඔයගොල්ලෝ 100ට හැම රුපියල් 100ක තැන්පතුවකින්ම රුපියල් 4ක් තැන්පතු විදියට මහ බැංකුවේ තියාගෙන යන්න ඕන. හැබැයි දැන් අපි එක 4 තිබ්බ එක 2 කරා. එතකොට ඔයගොල්ලෝ මොකද කරන්න ඕන? මහ බැංකුවේ තියාගෙන යන්න ඕන තැන්පතු ප්‍රමාණය ඉතා අඩුයි. එතකොට ඒ මුදල් ඔයගොල්ලන්ගේ ඉතුරු වෙනවා. ඔයගොල්ලෝ ඒක ණයට දෙන්න පුළුවන් වෙනවා. ණයට දෙනවා කියන්නේ මුදල් ප්‍රසාරණය වැඩි වෙනවා. ඔක අනිත් පැත්ත. මම ඔයගොල්ලෝ 2 තියෙන තැන්පතු ප්‍රමාණය මම 4 කරා. ඔයගොල්ලෝ තමන් ළඟ තියාගෙන යන තැන්පතු වලින් සෑම රුපියල් 100කින්ම රුපියල් 4ක් මහ බැංකුවේ තියන්න වෙනවා. ඉස්සර 2යි තිබේ දැන් 4ක් තියන්න. එතකොට ඕගොල්ලොන්ට ණය දෙන්න තියෙන ප්‍රමාණය තව පොඩක් අඩු කරනවා. මුදල් ගුණකය අඩු වෙනවා. ඔයගොල්ලෝ ණය මුදල් ගුණකය මුකුත් මේ සංචිත ප්‍රමාණය නොවෙනස් තියෙද්දී තැන්පතු අඩු වෙනවා. හරි? තැන්පතු අනුපාතිකය අඩු වෙනවා මොකද වෙන්නේ? ඔයගොල්ලෝ ඒ කියන්නේ වාණිජ බැංකු ණය දුන්නාට ඒක ඒ විදිහට තැන්පතු විදිහට බැංකු පද්ධතියට එන්නේ නැහැ. හරි තැන්පතු අඩු වෙලා තියෙනවා. ආර්ථික සංකෝචනයක් වගේ වෙන වෙලාවල් වල. එතකොට මුදල් ප්‍රසාරණය අඩු වෙනවා. money multiplier එක අඩු වෙනවා. මේකේ උදාහරණයක් දාන්න. 5400 දෙන එක 5000ක් වුණා money multiplier එකට මොකද වෙන්නේ? සරල ඉලක්කම් දෙක තුනකින් ඔයගොල්ලන්ට මේක පෙන්වන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලන්ට මේක හොඳට පැහැදිලි කරා. කාටයි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. හතරවෙනි කොටස අහනවා. මුදලේ සංසරණ ප්‍රවේගය යනුවෙන් අදහස් කරන්නේ කුමක්ද? ඉහත සංඛ්‍යා සටහනේ දී ඇති දත්ත අනුව 2016 වසර සඳහා නාමික දල දේශීය නිෂ්පාදිතයේ වටිනාකම ආසන්න වශයෙන් ගණනය කරන්න මෙම ගණනය කිරීමේදී ඔබ භාවිත කළ උපකල්පන මොනවාද කියලා. සංසරණ ප්‍රවේගය කියලා අපි ඉගෙන ගත්තේ මොකක්ද? සංසරණ ප්‍රවේගය කියලා. සංසරණ ප්‍රවේගය. මම කිව්වා සෑම සාමාන්‍ය අපි ගන්න නිශ්චිත අවරෝධයක සංසරණ ප්‍රවේගය කියන්නේ යම් කිසි නිශ්චිත කාලයක වසරක එක රුපියලක් ආර්ථිකයේ ගනුදෙනු සඳහා භාවිතා වෙන වාර ගණන. එතකොට අපි උදාහරණයක් අපි මේ ප්‍රශ්නේදී තිබුණේ මුදලේ සංසරණ ප්‍රවේගය කියලා 100ට නෙමෙයි මේ ඉලක්කමක් විදිහට ඉන්නේ 100% නෙමෙයි
2.4යි 2016 වසර අවසානයේට. හරි? 2.4. එතකොට ඒක හදන්නේ කොහොමද කියලා කිව්වම ආර්ථිකයේ තියෙන ගනුදෙනු ප්‍රමාණය රටේ තියෙන මුදල් තොගයෙන් බෙදපුවම තමයි ඒ ගන්න හම්බෙන්නේ. ආර්ථිකයේ තියෙන ගනුදෙනු ප්‍රමාණය කියන එකෙන් අදහස් කරන්නේ ආර්ථිකයේ මූර්ත ආර්ථිකයේ වර ප්‍රමාණය. හරි? මේ මූර්ත නෙමෙයි නාමික. අපි ඉලක්කම් රුපියල් කතා කරන්නේ වැලියු එකක් විදිහට. එතකොට ඒකෙන් හම්බ වෙන අගයක් දෙන්නේ nominal GDP කියන්නේ. right? ආර්ථිකයේ කොච්චර ප්‍රමාණයක් ගන්න දෙනුණා. එහෙම නැත්නම් ආර්ථිකයේ වටිනාකම මුදලින් කොච්චරද කියන එක බෙදවුවම රටේ තියෙන මුදල් තොගයෙන් එතකොට හම්බ වෙනවා අපිට 1 රුපියලක් කොච්චර කී වතාවක් පාවිච්චි වුණාද වසරක් තුළ ගණනය මේ ආර්ථිකයේ ක්‍රියාකාරකම් සඳහා. එතකොට velocity එක දැන් අපිට velocity තියෙනවා 2.4ක් විදියට. ඒ වගේම අපිට තියෙනවා මොකක්ද? මුදල් තොගයක් තියෙනවා. කොහොමද මේ වගේ වෙලාවක දෙවෙනි එකට උත්තර දෙන්නේ? ඉහත සංඛ්‍යා සටහනේදී ඇති දත්ත අනුව 2016 වසර සඳහා නාමික දළ දේශීය නිෂ්පාදිතයේ වටිනාකම ආසන්න වශයෙන් ගණනය කරන්න. හරි? ආසන්න වශයෙන් ගණනය කරන්න. කොහොමද? MV කියන එක අපේ quantity theory of money කියලා තියෙනවා. අපි ඒක ඉස්සරහටත් ඉගෙන ගන්නවා මුදල් ප්‍රතිපත්තිය ඉගෙන ගන්න වෙලාවේදී. එකෙන්දි කියවෙනවා MV ඒ කියන්නේ රටේ තියෙන මුදල් තොගයේ වරක් velocity එක කොච්චර ප්‍රමාණයක් මුදල රටේ ආර්ථිකයේ ගනුදෙනු සඳහා පාවිච්චි වෙනවද කියන එක සමාන වෙන්නේ රටේ මිල මට්ටම එහෙම නැත්නම් උද්දමනය වරක් රටේ තියෙන ගනුදෙනු ප්‍රමාණයට. right? එතකොට රටේ සමස්තයක් විදිහට උද්දමනය නොවෙනස් තිබ්බත් එහෙම කියලා හිතාගෙන අපිට හදා ගන්න පුළුවන් මේ නාමික දළ දේශීය නිෂ්පාදිතය කොච්චරක් දුන්නේ කියලා. right? එතකොට අපි velocity එක velocity එක ආවා velocity වරක් අපේ M2B කියන එක තමයි අපි nominal GDP හදාගන්න යන්නේ. right? මේ GDP nominal value. right? velocity 2.4යි. රටේ මුදල් සැපයීම අපි ඉගෙන ගත්තා 2016 අවසානයේ වෙනකොට M2B වෙනවා 5400 5.6 2.4ෙන් වැඩි කරාම කීයද දෙන්නේ? $973ක් 12973 මේකේ මොකද්ද කියවෙන්නේ? අපේ රුපියල 1 රුපියලක් මේ රටේ මුදල් තොගයේ තියෙන්නේ 5400 ගාන. velocity එකේදී කියුනේ රුපියලක් කොච්චර කාලයක් පාවිච්චි වුණාද කියන එක. එතකොට මුදල් තොගයේ තියෙනවා මෙච්චරක් නෝ. ඒ කියන්නේ රුපියල් මෙච්චරක් තියෙනවා බිලියන 5400 ගාන. ඒක රටේ ආර්ථිකය තුළ 1 රුපියලක් 2.4ක් වතාවක් පරිහරණය වුණා නම් ආර්ථිකයේ ගනුදෙනු වලට මේ 5400 ගානේ වාර ගානෙන් වැඩි කරාට පස්සේ හම්බ වෙනවා බිලියන 12973ක්. එතකොට නාමික දළ දේශීය නිෂ්පාදිතයේ දළ විදිහට මේ අගයක් මේක දළ අගයක් වෙන නිකන් තියරිටිකල් නම්බර් එකක් විතරයි වෙන්නේ. right? එතකොට නමුත් මේ නාමික දළ දේශීය නිෂ්පාදිතය කියන එකට මොකද්ද? තව සාධක බලපාන්න පුළුවන්. right? මේක සාධකයක් විතර. ඒ හින්දා මේක සමහරට ඕවර් එස්ටිමේට් එකක් වෙන්න පුළුවන්. right? අපි හිතනවා මේ M2B එකේ
in velocity එකෙන් විතරක් අපිට හොයාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම රට ඇතුලේ ඉන්ෆ්ලේෂන් එක වගේ එකක් තිබ්බොත් යම් කිසි වෙනස් වුණොත් එහෙම නාමික දළදේශ නිෂ්පාදකයාගේ වෙනස් වීමක් දෙන්න පුළුවන්. right? එතකොට මේක සමහරවිට දැනට තියෙන තත්ත්වයට අධි තත්ත්වයක් වෙන්න පුළුවන් නාමික දළදේශ නිෂ්පාදකය. බලන්න අර පොඩි ඉලක්කම් ටිකකින් ඕන විදිහකට ප්‍රශ්න අහන්න පුළුවන්. හරි? හරි. දැන් තේරෙනවා ඇති ලකුණු 20ක් ලේසියෙන්ම ගන්න පුළුවන් ඒ වගේ ප්‍රශ්නයකට. right? මොනුත් නොතේරුණු තැනක් අපහැදිලි තැනක් තියෙනවාද ඒ ගැනනේ 2017 මාර්තු 4 වෙනි ගාන තමයි අපි සාකච්ඡා කරේ. එහෙම නැත්නම් අපි එකම කරමු 2017 සෙප්තැම්බර් හතරවෙනි ගාන තමයි ඒක. 2017 සෙප්තැම්බර් පහත දැක්වෙන සංඛ්‍යා සටහන මගින් 2015 සහ 2016 වසර යන වර්ෂ සඳහා ශ්‍රී ලංකාවේ තෝරාගත් මුදල් සංඛ්‍යාන දත්ත දී ඇත. එම සංඛ්‍යාන දත්ත සහ අනෙකුත් තොරතුරු සුදුසු පරිදි භාවිතා කරමින් අසා ඇති ප්‍රශ්න සඳහා පිළිතුරු සපයන්න තමයි ප්‍රශ්නය වෙන්නේ. ඒකට ටේබල් එකක් තියෙන්නේ. ටේබල් එකේ හරි ටේබල් එකක් තියෙන්නේ. ටේබල් එකේ ලයින් අයිටම් එක තියෙනවා. ඒකට අදාළව ගණනක් තියෙනවා. right ඉලක්කම තියෙනවා. රුපියල් බිලියන වලින් කොච්චරක්ද තියෙන්නේ කියලා. right හතරවෙනි ගාන. කොට මම කියන්නම් පළවෙනි ලයින් අයිටම් එක 2015 වසර අවසානයේට සංචිත මුදල් 2015 වසර අවසානයේට සංචිත හොඳට ලියා ගන්න වචනෙන් තමයි මේක ට්‍රිකි වෙන්නේ. මම කිව්වා මම දැකලා තියෙන ගණන් වලින් 2017 මේ සෙප්තැම්බර් ගාන තමයි හොඳටම කට්ටියව කන්ෆියුස් උනේ. හරි පාස් රේට් එක ඒ අවුරුද්දේ හොඳටම අඩු වුණා. හරි මේක අමාරුම ගණනක්. මේකේ ගොඩක් කට්ටිය පළවෙනි කොටස් දෙකෙන් එහාට හදා ගන්න හම්බ වුණේ නැහැ. 2015 අවසානයේට සංචිත මුදල් රුපියල් බිලියන 673.4යි. 2015 අවසානයේට සංචිත මුදල් රිසර්ව් මනි එක 673.4යි. 2015 අවසානයේට පටු මුදල් සැපීම රුපියල් බිලියන 715යි. M2B එක 715යි. sorry M1 එක 715යි. 2015 අවසානයේ මේ ස්ටොක් වැලියු කියන්නේ මම ඊළඟ එක කියනවා 2015 අවසානයේට පුළුල් මුදල් සැපයීම. ඒ කියන්නේ M2 පුළුල් මුදල් සැපයීම රුපියල් බිලියන 4057.2යි. 2015 අවසානයේට M2 පුළුල් මුදල් සැපයීම 4057.2යි. හරි. දැන් අපි 2015ට අවසානයේට අදාළව තිබුණු ස්ටොක් වැලියු තුනක් ඉගෙන ගත්තා. සංචිත මුදල් 673.4යි. M1 715.0යි. M2 4057.2යි. ඊට පස්සේ තියෙනවා දැන් තියෙන ඉස්සෙල්ලා ඉගෙන ගත්ත 2015 වසර අවසානයේ තිබුණු ස්ටොක් වැලියු. ඊළඟ ලයින් අයිටම් එක කියනවා 2016 වසර තුල මහ ජනතාව සතු වාණිජ බැංකුව වෙතට ඉල්ලුම් තැන්පතු වල වෙනස් වීම. අය කියනවා මම 2016 වසර තුල මහ ජනතාව සතු වාණිජ බැංකුව වෙතට ඉල්ලුම් තැන්පතු වල වෙනස් වීම. කියන්නේ ඩිමාන්ඩ් ඩිපොසිට් ස්ටොක් එක නෙමෙයි ඒ අවුරුද්දේ තිබුණ වෙනස් වීම මොකක්ද කියලා කියන්නේ. ඒක රුපියල් බිලියන ධන 20.2යි. කියන්නේ වැඩි වීමක් තියෙනවා. 20.2ක් ධන.
හරිනේ 2016 වසරේ මහජනතාව සතු වාණිජ බැංකුව වෙතදී ඉල්ලුම් තැන්පතු වල වෙනස් වීම බිලියන 20.2. ඊළඟ ලයින් අයිටම් එක 2016 වසර තුල මහජනතාව සතු වාණිජ බැංකුව වෙත ඇති කාලීන සහ ඉතුරුම් තැන්පතු වල වෙනස් වීම 2016 අවුරුද්දේ මහජනතාව වාණිජ බැංකුවල තියාගෙන ගිය කාලීන සහ ඉතුරුම් තැන්පතු time and savings deposits වල වෙනස් වීම බිලියන ධන 704.7යි. කියන්නේ ධන කියන්නේ එකතු වීම. වැඩි විලායි තියෙන්නේ. බිලියන 704.7යි. ඒ ඇවිල්ලා 2016 අවුරුද්දේ මිනිස්සු තැන්පතු විදියට වෙනස් වෙච්ච කාලීන ඉතුරු කිරීම සහ මේ කාලීන සහ ඉතුරු කිරීම තැන්පතු වල වෙනස් වීම. ඊළඟ ලයින් අයිටම් එක 2016 වසර තුල වාණිජ බැංකුව වෙතදී අනේවාසික විදේශ ව්‍යවහාර තැන්පතු වල වෙනස් වීම. මේක කෙලින්ම ගැළපීමක් කරලා නැහැ. මේ කෙලින්ම උත්තරේ ලියලා තියෙන්නේ ප්‍රශ්නේ තාල තියෙන්නේ 2016 අවුරුද්ද ඇතුලේ වාණිජ බැංකුව තියාගෙන හිටපු අනේවාසික විදේශ ව්‍යවහාර තැන්පතු වල සමස්ත වෙනස් වීම එකතු කිරීමක් තියෙන්නේ ධනාගයක් තියෙන්නේ 73.3 බිලියන 73.3. ඊළඟ ලයින් අයිටම් එක කාට හරි මිස් වුණා නම් එහෙම පොඩි මැසේජ් එකක් එවන්න 2016 වසර තුල මහජනතාව සතු ව්‍යවහාර මුදල් වල වෙනස් වීම 2016 මහජනතාව සතු ව්‍යවහාර මුදල් වල වෙනස් වීම බිලියන 41.4යි. ඒ කියන්නේ මොකද්ද? ඒ අවුරුද්ද ඇතුලේ මිනිස්සු තියාගෙන මහජනතාව සතු කාසියන් නෝට්ටු තොගයේ වෙනස් වීම වැඩි වීමක් තියෙන්නේ බිලියන 41.4යි. ඒතර 2015ට වඩා බිලියන 41.4ක් 2016 අවුරුද්ද ඉවර වෙනකොට වැඩි වෙලා තියෙනවා. ඊළඟ ලයින් අයිටම් එක 2016 වසර තුල වාණිජ බැංකු සතු ව්‍යවහාර මුදල් වල වෙනස් වීම. ඒතර ඔයගොල්ලෝගේ වෝල්ට් වල තියාගෙන යන මුදල් තොගයක් වැඩි වෙලයි තියෙන්නේ ධනාගයක් තියෙන්නේ. ඒක වැඩි වෙලා තියෙනවා 2016 අවුරුද්දේ බිලියන 19.7ක්. බිලියන 19.7ක්. ඊළඟ ලයින් අයිටම් එක 2016 වසර තුල මහ බැංකුව වෙත ඇති රාජ්‍ය නියෝජිත ආයතන වල තැන්පතු වල වෙනස් වීම ඍණ බිලියනයයි. ඒකෙන් කියවෙන්නේ මොකද්ද? 2016 අවුරුද්ද ඇතුලේ මහ බැංකුව වෙත ඇති රාජ්‍ය නියෝජිත ආයතන වල තැන්පතු අඩු වෙලා තියෙනවා. ගිය අවුරුද්දේ තිබ්බට ගන්නට වඩා මේ අවුරුද්දේ අඩු වෙලා තියෙනවා බිලියනයකින් අඩු වෙලා. දෙදස් 16 වසර ඊළඟ ලයින් අයිටම් එක 2016 වසර තුල මහා බැංකුව වෙත ඇති වාණිජ බැංකු තැන්පතු වල වෙනස් වීම 2016 ඇතුලේ මහා බැංකුව වෙත ඇති වාණිජ බැංකු වල තැන්පතු වල වෙනස් වීම බිලියන ඍණ 122.6යි. ඒකේ මොකද්ද කියවෙන්නේ? ගිය අවුරුද්දට සාපේක්ෂව මේ 2016 අවුරුද්දේ අඩු වෙලායි තියෙන්නේ මහා බැංකුවේ තියාගෙන යන්න ඕන තැන්පතු ප්‍රමාණය වාණිජ බැංකු 2016 වසර තුල මහා බැංකුව වෙත ඇති වාණිජ බැංකු වල තැන්පතු වල වෙනස් වීම ඍණ 122.6යි. බිලියන 122.6කින් අඩු වෙලායි තියෙන්නේ. හරි නේද? කාට හරි පේපර් එක නැතුව ලයින් අයිටම් එක මිස් වුනේ කෙනෙක් ඉන්නවද? ප්‍රශ්න ටික මෙන්න මෙහෙමයි අහන්නේ 2016 වර්ෂය සඳහා සංචිත මුදල් M1 M2 සහ M2 මුදල් ගුණකයේ ගණනය කරා 2016ට right කොහොමද මේ වගේ ගණනක් අපි හදාගන්නේ දැන් ආයසරයක් ඕන වෙනවා මේක අමුතු විදිහට හිතන්න ඕන ප්‍රශ්නයක් නේ අපි ළඟ පළවෙනියට අපි ඉගෙන ගත්තා අපි ළඟට දුන්නා
2015 ඉවර වෙනකොට තිබුණ ස්ටොක් එක. රයිට්? නමුත් ප්‍රශ්නේ අහන්නේ අපෙන් 2016. හරි? 2016. එතකොට අපි 2015 අවසානයේ තිබ්බ එකට මොකද කරන්න ඕනේ? 2016 තිබුණ වෙනස්කම් එකින් එක එකතු කරගෙන යන්න ඕනේ. රයිට්? එතකොට අපි දැන් පළවෙනි එක අහන්නේ සංචිත මුදල් නම් සංචිත මුදල් වල තියෙන සංරචකයන් මොනවද? මහජනතාව සතු කාසි හා නෝට්ටු, වාණිජ බැංකු සතු කාසි හා නෝට්ටු, වාණිජ බැංකු මහ බැංකුවේ තියාගෙන යන තැන්පතු, රජය මහ බැංකුවේ තියාගෙන යන තැන්පතු. ඔය හතර එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ සංචිත මුදල්. හරි? ප්‍රයිමරි ඩීලර්ස්ලා ගැන මෙතන සඳහනක් නැහැනේ. ඒ හින්දා අපිට අදාළ කරගන්න ඕනේ නැහැ. හරි? ඒ කියන්නේ කාසි හා නෝට්ටු තොගේ එකතුවයි වාණිජ බැංකු තියාගෙන යන තැන්පතු LCB දැන් ගවර්න්මන්ට් එකේ තැන්පතු ටික GOB කියලා මම දැම්මා. හරි? ගවර්න්මන්ට් එකේ තැන්පතු ටික. හරි? එතකොට අපිට මේ ගණනේ තියෙනවා අපි අහන්නේ reserve money 2016ට කීයද කියලා යහන්නේ. හරි? reserve money 2016. අපි ළඟ තියෙනවා reserve money 2015 අපි ළඟ තියෙනවා. මේකට අපි මේ හැම කොටසකම 2016 වෙච්ච වෙනස්කම් ටික එකතු කර කර යන්න ඕනේ. එතකොට කාසියා නෝට්ටු තොගේ එකතුව. කාසියා නෝට්ටු තොගේ කාලෙක 12ක් ළඟ තියෙනවා නේ. මහජනතාව සතු කාසියා නෝට්ටු තියෙනවා. වාණිජ බැංකු සතු කාසියා නෝට්ටු. එතකොට අපි දැන් ඊළඟට එකතු කරන්න ඕන change එක currency held by public එකයි change එක currency held by LCB දෙන්නගෙම එකතු වෙන්න ඕන. right? ඒකට ආයෙ එකතු වෙන්න ඕන මම මෙහෙට ගියාට කමන්නේ නැහැ. පේනවනේ. මේකට එකතු වෙන්න ඕන මොකක්ද? වාණිජ බැංකු මහ බැංකුවේ තියාගෙන යන තැන්පතු වල එකතු කිරීම. වෙනස. change එක ඩෙල්ටා එකේ තියෙන change එක deposits LCB. හරි? LCB වල deposit. අනිත් එක තමයි මම මෙතන ලියන්න. එකතු කරන්න ඕන government change එක GOV deposits. government එක මේ ඔක්කොම මොනවද? මේ ඔක්කොම 2016. 2015 ස්ටොක් එකට 2016 වෙච්ච වෙනස්කම් ටික එකින් එක එකතු කරගෙන යන්නයි මේ ගානේදී ඕනේ. right? එතකොට දැන් බලන්න කැල්කියුලේටර් එකක් හරි ෆෝන් එකකින් හරි හදාගෙන යමු. හොඳේ. 2015 අවසානයේට සංචිත මුදල් තොගය වෙනවා බිලියන 673.4ක්. මේකට එකතු කරන්න ඕනේ. එතකොට පළවෙනියටම තියෙන්නේ මොකද්ද? currency circulation එක එකතුව මහ ජනතාව සතු. එතකොට 2016 වසර තුල මහ ජනතාව සතු ව්‍යවහාර මුදල් වල වෙනස් වීම ධන බිලියන 41.4. එතකොට ඒක එකතු කරන්නයි වෙන්නේ වැඩි වෙලයි තියෙන්නේ. එතකොට 41.4ක් එකතු වෙනවා. ඊට අමතරව කියනවා 2016 වසර තුල වාණිජ බැංකු වල සතු ව්‍යවහාර මුදල් වල වෙනස් වීම ධන 19.7. හරි? එතකොට අර 673.4ට අපි කරන්සි තොගේ ව්‍යවහාර මුදල් තොගේ වෙනස් කීම එකතු කරගත්තා. දැන් එකතු කරන්න ඕන අපි වාණිජ බැංකු කොච්චරක් මහ බැංකුවේ තැන්පතු විදියට තියාගෙන ගියා. අන්තිමට මා කිව්වා අපි 2016 වසර තුල වාණිජ බැංකු
මහ බැංකුව වෙතදී වාණිජ බැංකු තැන්පතු වල වෙනස් වීම ඍණ 122.6. එතකොට මොකද කියන්නේ? ඍණ 100 අඩු වෙන්නයි ඕනේ. හරි? තැන්පතු අඩු වෙලා තියෙනවා. ඊට අමතරව කියනවා 2016 අන්තිම එක 2016 අවුරුද්දේ රජයේ තැන්පතු අඩු වෙලා තියෙනවා බිලියන 1කින් අඩු වෙලා තියෙනවා. එතකොට ඍණ 1ක්. ඊට උත්තරේ වෙන්නේ එතකොට. එතකොට 673.4 මේකට එකතු වෙනවා කාසි මහජනතාව සතු කාසි හා නෝට්ටු බිලියන 41.4යි. මේකට එකතු වෙනවා වාණිජ බැංකු වල කාසි හා නෝට්ටු වල වෙනස් වීම බිලියන 19.7යි. ඒකට එකතු වෙනවා වාණිජ බැංකු වල තැන්පතු වල වෙනස් වීම එක අඩුවීමක් තියෙන ඍණ වෙලා තියෙන 122.6යි. right ඊට පස්සේ අය අඩු වෙනවා රජයේ සතු තැන්පතු ඍණ 1යි බිලියන 1ක් අඩු වෙනවා. ඒක උත්තරේ වෙන්නේ කීයද? රුපියල් බිලියන 610.9. මේක තමයි 2016 අවුරුද්ද ඉවර වෙනකොට තිබුණු සංචිත මුදල් තොගය. පැහැදිලිනේ? 2016 අවුරුද්දේ සංචිත මුදල් තොගය. ඒතකොට අපි කරේ අර දැන් ඔයගොල්ලෝ අර එක කොටසක් හරි මතක තියාගන්න නැතුව හිටියොත් වැඩේ අවසාන උත්තරේ හැදෙන්නේ නැහැ. එතකොට මේක 610.9යි කියලා කාගෙන් හරි බලන්න ලියලා තිබ්බොත් ඒ වගේ වෙලාවට ලකුණු හම්බෙන්නේ නැහැ ඉතින්. හොඳේ. මේක හැදෙන විදිය මොකකින් හරි පෙන්නලා තියෙන්න ඕන. මේ ඉලක්කම් ටික හරි ඔයගොල්ලෝ ලියලා තමයි 610.9 තියෙන්න ඕනේ. නැත්නම් මේ උත්තරේ ලියනකොට 610.9 එකපාරම ලියලා තිබ්බොත් එක ලකුණක් දෙයි. එතනින් එහාට මේ හම්බ වෙන්නේ නැහැ. හොඳේ. right දැන් M1 හොයන්නත් තියෙනවා. මේක දැන් ප්‍රින්සිපල් එක ඔළුවට දාගන්න. මොකද්ද අපි කරේ කියන්නේ? ප්‍රින්සිපල් එක ඔළුවට දාගන්න. එතකොට අපිට පුළුවන් ලේසියෙන්ම මේ වගේල ගන්න හදාගන්න. right M1. එතකොට අපිට දුන්නා 2015 වසර අවසානයේට පටු මුදල් සැපයීම M1 බිලියන 700 බිලියන 715යි කියලා. right M1 පටු මුදල් සැපයීම බිලියන 715යි. එතකොට M1 වල අපි කොටස් මොනවද අපි ඉගෙන ගත්තේ? මහජනතාව සතු විවහාර මුදලයි මහජනතාව සතු වාණිජ බැංකුව වල ඉල්ලුම් තැන්පතු. ලේසියිනේ කොටස් දෙකයි. එතකොට දැන් කොහොමද මේ ගාන හදන්නේ? මේ ගානත් අර මේ ප්‍රින්සිපල් එක යටතේම තමයි හැදෙන්නේ. 2015ට අවසානයේට තියෙනවා M2 එක. M1 sorry. හරි 2015 අවසානයේ M1 වලට 2016 අවුරුද්දේ මෙන්න මේ කොටස් දෙකේ සිද්ධ වෙච්ච වෙනස්කම් ටික එකතු කරාම හරි නේද? එතකොට 2016 අවුරුද්දේ අපිට මහජනතාව සතු කාසි හා නෝට්ටු වල වෙනස් වීම බිලියන 41.4යි. M1 කියන්නේ currency held by public විතරයි. demand deposits මම DD කියලා දාන්න ඕනේ. demand deposits held by public. right ඔය දෙක එකතු. එතකොට M1 2016 අපි හොයාගන්න නම් අපි ළඟ දීලා තියෙනවා M1 2015 ඒකට එකතු කරන්න ඕන
මහජනතාව සතු කාසියා නෝට් එකේ වෙනස් වීම සහ මහජනතාව සතු ඉල්ලුම් තැන්පතු වල වෙනස් වීම. P කියන්නේ පබ්ලික් කියන එක වන්දා තියෙනවා. right? මොකක්ද උත්තර වෙන්නේ? ඒතර 2015 අවසානයේට පහළ අවසානයේ බිලියන 715.0යි 715.0යි මහජනතාව සතු කාසිය හා නෝට්ටු වෙනස් වෙනවා බිලියන 41.4කින් 41.4කින් ඒකට අය එකතු වෙනවා මහජනතාව සතු වාණිජ බැංකුව වෙත ඇති ඉල්ලුම් තැන්පතු වල වෙනස් වීම රුපියල් බිලියන 20.2ක් එකතු කර දාන තියෙනවා. එතකොට එතන වැඩි වෙලා තියෙනවා 20.2 එතකොට මේ තුනේ එකතු ආවම තමයි උත්තරේ වෙන්නේ 2016 අවුරුද්දේ කොච්චරද M1 අගේ උනේ කියලා 715 එකතු කරන්න 41.4ට එකතු කරන්න 715 එකතු කරන්න 41.4 එකතු කරන්න 20.2 776.6 මේක තමයි එතකොට 2016 අවුරුද්දේ M1 වෙලා තියෙනවා. 2016 අවුරුද්දේ M1 හොයාගන්න පුළුවන්. හැමෝටම පැහැදිලිද? දැන් concept එක ඔළුවට ගිහින්නේ තියෙන්නේ. ඊට පස්සේ කියනවා ඒකෙම ඊළඟ කොටස 2016 වසර අවසානයේ M2 සහ M2 මුදල් ගුණකේ හදන්නේ කියලා. right? M2 පොඩ්ඩක් try කරන්න. දැන් මේ ක්‍රමයටම ඔයගොල්ලෝ ටක් ගාලා හදා ගන්නකො. M1 776.6 M2 එතකොට එනවා මේ එකතු කරන්න ඕනේ time and savings deposits held by public. Time and savings deposits held by public එතකොට M2 change එක time and savings deposits held by public. මෙන්න මෙතනදී තමයි ඔයගොල්ලන්ට වැරදුනේ. right? කොහොමද? මම බැලුවා මේ අවුරුද්දේ මම හිතන්නේ 2017 පේපර්ස් 150ක් විතර 150කින් දෙන්නෙක් නැත්නම් තුන් දෙනෙක් තමයි M2 හරියට හදා තියෙන්නේ. හිතා ගන්න පුළුවන් දෙයක් කොහොමද වෙන්නේ නැත්තේ කියලා. මොකද ඔයගොල්ලෝ ස්ලයිඩ් එක බලන්න M2 කියලා කොහොමද උනේ? M1 plus වාණිජ බැංකුවල දේශීය බැංකුව ඒකකයේ මහජනතාව සතු කාලීන හා ඉතිරි කිරීමේ තැන්පතු. හරි? M1 වල තියෙනවා M1 වෙනකන් අපි ඉගෙන ගත්තා. M1 වලට time and savings එකතු කරාම M2 හැදුණා. right? ඕකනේ simple theory එක නෙමෙයි. right? දැන් අපි ඒ theory එකෙන් මොකද අපි ඉස්සෙල්ලා ගානදී අපි M1 හදාගත්තානේ. හරි? M1 plus ඒ theory එකකින් ඒ ගාන ඉස්සෙල්ලා හදලා බලන්න. M2 සමානයි M1 plus time and savings deposits. right? ඕකනේ simple විදියට. ඒකට M1 අපි හදාගත්තා 776.6
6ක් 776.6 total time and savings deposit මේක කියනවා 2016 වසර තුල 16 වසර තුල මහා ජනතාව සතු වාණිජ බැංකු වෙතදී කාලීන සහ ඉතිරි කිරීමේ තැන්පතු වල වෙනස් වීම බිලියන 704.6 704.7යි නේද 704 හරි අර 90ක් විතරම කට්ටිය මේකෙන් තමයි හදලා තිබ්බේ හරි මේ දෙක එකතු කරලා 776.6 එකතු කරලා 704.7 1481.3 මේක තමයි ගොඩක් අයගේ ආන්සර් එක උනේ. මොකද ඉතිස්සෙල්ලා 1481.3. මොකද ඉස්සෙල්ලා ප්‍රශ්නේදී M1 එක හොයාගත්ත හින්දා කරේ M1 එක හොයාගත්තා. එහෙනම් ගිය අවුරුද්දේ M1 මෙච්චරයි. ඒකට මේ අවුරුද්දේ time and savings deposit ගාන ඇඩ් කරා. ඇයි උත්තරේ වරදින්නේ? මේ උත්තරේ වැරදි. කොහොමද වැරදෙන්නේ? දැන් අපි ඔච්චර කාලයක් හදාගෙන ආවේ දැන් එකින් එක M1 සංචිත මුදල් හදාන එනකොට ඒ අදාළ එකට එකේ ස්ටොක් එකට තමයි ඊළඟ අවුරුද්දේ වැලියුස් එකතු කර ගියේ. හරි? ගිය අවුරුද්දේ තිබුණ ස්ටොක් එකට. එතකොට මේ 776 ඇතුලේ තියෙන්නේ ගිය අවුරුද්දේ M1 තියෙනවා. හරි? ගිය අවුරුද්දේ M1 එක තියෙනවා. හරි? ඒකයි මේ අවුරුද්දේ M1 වල තිබ්බ චේන්ජස් එකයි. හරි? එතකොට ඔව් තාරක මොකක්ද හරි උත්තරේ වෙන්නේ කොහොමද හැදෙන්න ඕනේ දැන් අපි ළඟ මේ විදිහට එකතු කරොත් එහෙම මොකක්ද නැති වෙන්නේ ගිය අවුරුද්දේ තිබුණු M2 වල තිබුණු ස්ටොක් එක time and savings deposits වල ස්ටොක් එක ඒක තියනවාද මේක උත්තරය ඇතුලේ නෑනේ right අන්න උතන තමයි ඔයගොල්ලෝ හැම ගොඩක් අයට ඒ අවුරුද්දේ වැරදුනේ right දැන් ආයිසරක් කියනවා මෙතෙන්දි තියෙන මේ චේන්ජ් එකක් අපි එකතු කරලා තියෙන 704 කියන්නේ. නමුත් 2015 අවසානයේට මේ time and savings deposit එක ස්ටොක් එක මෙතන ඇතුලේ නෑනේ. ඒ හින්දා ආපහු සැරයක් මේ ගාන හදන්න ඕනේ කොයි විදිහට? අර දිග ක්‍රමයටමයි. ඉස්සෙල්ලා අපි හදාගත්ත විදිහටම තමයි හදාගන්න ඕනේ. හරි? එතකොට මේ කොටස් ටික ඔක්කොම ආපහු සැරයක් එකතු කරන්න ඕනේ. හරි? එතකොට 2000 අපිට දුන්නා M2 2015 ඉවර වෙනකොට M2 කීයද කිව්වේ 4057යි 4057.2යි ඒකට එකතු කර යන්න ඕන අපි ඉස්සෙල්ලා එකතු කරපු හැම එකක්ම හරි කරන්සි මහ ජනතාව සතු කාසියාන නෝට්ටු වෙනස් වෙනවා බිලියන 41.4ක ඒකට ඇඩ් වෙනවා මහ ජනතාව සතු ඉල්ලුම් තැන්පතු වල වෙනස් වීම බිලියන 20.2ක්. ඒකට එකතු වෙන්න ඕන මහ ජනතාව සතු කාලීන තැන්පතු වල කාලීන සහ ඉතිරි කිරීමේ තැන්පතු වල වෙනස් වීම බිලියන 704.7 බිලියන 704.7 දැන් උත්තරේ කීයද දෙන්න ඕනේ එතකොට තාරක කිව්වා 4823.5යි කියලා බලමු 4057.2යි 41.4යි 20.2යි 704.7යි 4823.5 හරි නේද? ඕක තමයි වැරදුනේ. right? ගොඩක් වෙලාවට අර මම මේ
තියරි එක උගන්වනකොට කිව්වේ අර ෂෝට් කට් එක දුන්නට අවුලක් නැහැ කොළුවේ තියාගන්න. හැබැයි ෂෝට් කට් එකෙන් හැම ප්‍රශ්නයකටම උත්තරේ ලියන්න බැරි වෙන්න පුළුවන් කියලා. මේක හොඳම උදාහරණයක් වරදින්න. රයිට් ඒ වගේ එකක් වෙනස් වෙන්න පුළුවන් විදිය. රයිට් මම හිතනවා දැන් හැමෝටම තේරෙන්නේ නැති කියලා M2 එක හදාගත්තා. ඊට පස්සේ කියනවා M2 මුදල් ගුණකය ගණනය කරන්න කියලා. දැන් අපි ඉස්සෙල්ලා පළවෙනි එකේදී හදාගත්තා සංචිත මුදල්. M2 වල 2016 අවුරුද්දේ සංචිත මුදල් කොච්චරද තියෙන්නේ කියන එක අපි හදාගත්තා. රයිට්? එතකොට දැන් හදාගත්තා M2 එක 2016 අවුරුද්දේ තියෙන්නේ කියලා. එතකොට මොකක්ද උත්තරේ වෙන්න ඕනේ? money multiply එක වෙන්නේ මම මේකෙන්ම හදාගන්න අපි සංචිත මුදල් හදාගත්තා. ඒක සංචිත මුදල් 710යි වගේ ගාණක් නේද අපිට මම ලියාගෙන නේ 610 නේ thank you 610.9 එතකොට M2 ස්ටොක් එකෙන් අපි ඉස්සෙල්ලා හදාගත්ත සංචිත මුදල් බෙදපුවම තමයි money multiply එක හම්බ වෙන්නේ මේ M2 money multiply එක M2 ස්ටොක් එක බෙදුවේ සංචිත මුදල් වලින් හරි නේද එතකොට 4823.5 divided by 610.9 එතකොට 7.9 8.9 පහක් වගේ එනවා 7.89යි round off කරනවා නම් 8.89 සාමාන්‍යයෙන් money multiplier එකක් වගේ එකක් එහෙම නැත්නම් velocity වගේ එකක් ගොඩක් වෙලාවට decimals දෙකකට ලියන්න පුරුදු වෙන්න ඇයි ගොඩාක් ලොකු changes වෙන්නේ නැහැ. හරි. සමහරලාට 7.89 ඉඳන් 7.81ට අඩු වෙනවා. වගේ තියෙන්න පුළුවන්. ඒ හින්දා ගොඩක් වෙලාවට decimal දෙකකට ලියන්න පුරුදු වෙන්න money multiplier එකක්. හොඳයි. growth වගේ එකක් ඔය money growth කියන්නේ stock value එක ලොකු වලදී විතර දැන් අපි M2 හරි M2 stock එක ලිව්ව එක decimal එකකට වගේ ඒ වගේ වෙලාවට එක decimal එකක් පාවිච්චි කරාට කමක් නැහැ. නැත්නම් අරකේ පෙනෙන්නේ නැති වෙනවා change එක. හොඳයි. right. ඊළඟ ප්‍රශ්නේ එනවා. හැමෝටම දැන් පැහැදිලිනේ money multiply එකක්. එතකොට money multiply එකදී අපි ඔළුවේ තියා ගන්න ඕන M1 වලින් අහන්න පුළුවන්, M2 වලින් අහන්න පුළුවන්, M2B වලින් අහන්න පුළුවන්. එතකොට සාමාන්‍ය money multiply මොකද්ද කිව්වොත් අදාළ වෙන්නේ M2B money multiply එක තමයි in generally අපි කතා කරන්නේ. හොඳයි. ඒක ඔළුවේ තියාගන්න. ඊළඟ කොටස අහනවා M2B සහ M4 ගණනය කිරීම සඳහා අවශ්‍ය කෙරෙන අමතර තොරතුරු මොනවාද? M2B සහ M4 ගණනය කිරීම සඳහා අවශ්‍ය කෙරෙන අමතර තොරතුරු මොනවාද කියලා. මොනවාද අපිට ඕනේ? දැන් බලන්න M2B ගණන් ඉස්සෙල්ලා. M2B වලට අපි අපෝ යමු ස්ලයිඩ් එකට M2B බලන්න මොනවාද ඕනේ අපිට? පුළුල් මුදල් සැපයුම M2 තියෙනවා. අපිට මේකෙත් M2 වගේ ආවා නේද? M2 ආවා. එතකොට වාණිජ්‍ය බැංකුවල NRFC accounts වලින් 50%ක් වෙනවා. විදේශ බැංකු ව්‍යවහාර මුදල් ලේඛකවල මහජනතාව සතු තැන්පතු වල එකතු වෙනවා. ඕකනේ මේ ඉක්වේෂන් එක වෙන්නේ අපේ සරල සමීකරණය වෙන්නේ නේ. right. එතකොට මොනවද අපිට නැත්තේ මේක ගණනය කරන්න? අමතර මොනවද ඕනේ කියලා අහන්නේ. අපි ළඟ මේ ක්‍රමයටම ගණනය කරන්න නම් අපි ළඟ නෑ 2015 අවුරුද්දේ M2B වල stock value එක නෑ. හරි? M2B වල stock value එක නෑ 2015. එක පළවෙනි කාරණේ එක වෙනවා. ඊට පස්සේ දැන් මේකේ දීලා තියෙනවා 2016 වසර තුල වාණිජ්‍ය බැංකුව වෙතදී අනේවාසික විදේශ ව්‍යවහාර තැන්පතු වල වෙනස් වීම කියලා. එතකොට අපි මේක බැලුව බැලමට පේන්නේ
සමස්ත තැන්පතු වල වෙනස්කම් මේකයි කියලා. right? එතකොට මේකේ ගැළපීමක් කරා. අපිට මේක පැහැදිලි නෑ මේ ගැළපීම කරාට පස්සේ වෙනස්කමද නැද්ද කියලා. ඒ හින්දා මේක wordings පැහැදිලි නෑ. ඔයගලන්ට ඒ හින්දා M2B හදා ගන්න බෑ. මොකද විදේශ විනිමයට M2B වලට අදාළ වෙන කොටස නිශ්චිතව ප්‍රශ්නය තුල අඳුනගෙන නැති හින්දා. right? ඔය කාරණා දෙක තමයි M2B හදන්න බැරි හේතුව. M2B වල ස්ටොක් එක ගිය අවුරුද්දේන මේක දීලා තියෙන මේ විදේශ ව්‍යවහාර මුදල් වල වෙනස් කීම කියන එක පැහැදිලි නෑ හරියට. මේ කාරණා දෙකම තියෙන්න ඕන අපිට M2B හදා ගන්න. ඊපස්සේ M4 ගණනය කිරීම සඳහා අවශ්‍ය කරන අමතර තොරතුරු මොනවාද? M2B හදා ගන්නත් බෑ. M4 වලට හදා ගන්න නම් අපිට ඕන මොනවාද? දැන් තේරෙනව නේද ඔයගලන්ට මේ කොටස් අපිට ඕන වෙනවා කියලා. M2B වලට අමතරව අපිට ඕන බලපත්‍රාපි විශේෂිත බැංකු සහ මූල්‍ය සමාගම. ෆයිනෑන්ස් කම්පැනි වලයි ස්පෙෂලායිස්ඩ් බැංක් වල NSB වගේ ඒවා ඒ වගේ තැන්පතු ප්‍රමාණය අපිට ඕන වෙනවා හදාගන්න M4. එතකොට M4 හදාගන්නත් අපිට බෑ. M4 ගිය අවුරුද්දේ එකතුවක් දීලා නැහැ. ඒ වගේම මොකක්ද? ගිය අවුරුද්දේ එකතුවක් නැහැ. මේ අවුරුද්දේ M4 වලට අදාළ වෙනස්කමුත් නැහැ. විශේෂිත බැංකු වල සහ අනෙකුත් මූල්‍ය සමාගම් වල ඒ කියන්නේ ෆයිනෑන්ස් කම්පැනි වල මහජනතාවගේ තැන්පතු වල තොගය හෝ වෙනස්කම දීලා නැහැ. කාරණා දෙක තමයි අපිට මේ ගානන හදන්න මිස් වෙලා තියෙන්නේ. තුන්වෙනි ප්‍රශ්නේ අහනවා පැහැදිලි නේද? තුන්වෙනි ප්‍රශ්නේ අහනවා සාමාන්‍යයෙන් අනේවාසිකයන් සතු තැන්පතු මුදල් සැපීම තුළ ඇතුළත් විය යුත්තේ කෙසේද? ශ්‍රී ලංකාවේ යම් මුදල් සැපයුම් නිර්වචනයක් තුළ සංරචකයක් ලෙස අනේවාසික තැන්පතු වලින් කොටසක් ඇතුළත් කිරීම සඳහා හේතු වූ කාරණාව කුමක්ද? අපි ගිය සතියේ මේක ඉගෙන ගත්තා. සාමාන්‍යයෙන් අනේවාසිකයන් සතු තැන්පතු මුදල් සැපීම තුළ ඇතුළත් විය යුත්තේ කෙසේද? කොහොමද? අම්මා මෙදා කිව්වා ඉන්ටර්නැෂනල් බෙස්ට් ප්‍රැක්ටිස් එක තමයි රටක මුදල් සැපීම හදද්දී අතුලත් වෙන්නේ නේවාසිකයන්ගේ තැන්පතු තමයි රට ඇතුලේ මුදල් සැපීම ගණනය කිරීම සඳහා අපි පාවිච්චි කරන්නේ. නේවාසිකයෝ කියන්නේ එතකොට අර පිටරට ගිහිල්ලා වැඩ කරන කට්ටිය මොනවද වෙන්නේ? අනේවාසික. ඒගොල්ලෝ ලංකාවෙන් එළියට ගිහිල්ලා මාස 6කට පස්සේ ඒගොල්ලෝ ආවෙ නැත්නම් අනේවාසික බවට පත් වෙනවා. right? එතකොට ජාත්‍යන්තර ප්‍රමිතිය තමයි අපි ගන්න ඕනේ රට ඇතුලේ තියෙන මුදල් තැන්පතු වල එකතුව තමයි රටේ මුදල් සැපයීම විදිහට පාවිච්චි කරන්න ඕනේ. නමුත් ලංකාව ඔය අධ්‍යාත්මික ආසියානු රටවල් ටිකයි දකුණු ආසියානු රටවල් වලයි විශේෂිත තත්ත්වයක් තියෙනවා. ඒ තමයි ඒගොල්ලෝ ෆිසිකලි ශාරීරිකව ඒගොල්ලෝ වෙන රටක පදිංචි වෙලා හිටියට මොකද වෙන්නේ? ඒගොල්ලොන්ගේ accounts වල තියෙන මුදල් ලංකාවේ ආර්ථික කටයුතු වලට ඉතා සක්‍රීයව දායක වීමක් දකින්න පුළුවන්. ඒකට හේතුව තමයි ඒගොල්ලෝ පුද්ගලයෙක් විදියට තමන් පිටරටක හිටියත් ඒගොල්ලෝ තමන්ගේ මුදල් එවන මුදල් එමෙත account එක ඒකේ ඔයගොල්ලෝ මොකද කියන්නේ? ඒක බලේ පවරනවා තමන්ගේ නෝනට අම්මට තාත්තට එහෙම නැත්නම් දරුවන්ට මේක account එක තමන්ගේ වගේ පාවිච්චි කරන්න සමහර අය බලය දීලා තියෙනවා. සමහර අය මොකද කරන්නේ? සමහර අය නිතිපතා ඒ මුදල් තමන් එහෙ ඉඳලා මෙහෙ තමන්ගේ ආර්ථික කටයුතු වලට යොදා ගන්නවා. කියන්නේ account එක balance එක වැඩි වෙවි යන්නේ නැහැ. සල්ලි එවන ඒවා ටික ට්‍රාන්ස්ෆර් කර ගන්නවා ආර්ථික කටයුතු වලට පාවිච්චි කරන්න ඕනම මොහොතක ඒගොල්ලන්ට පුළුවන්. right? ඉතල ගන්න ප්‍රායෝගික උදාහරණනේ සමහරු මොකද්ද? ඔෆිස් ට්‍රාන්ස්පෝර්ට් සර්විස් එක නැත්නම් ස්කූල් ට්‍රාන්ස්පෝර්ට් සර්විස් එකක් දාලා තියෙන්න පුළුවන් වෑන් එකක් කරගෙන. හරි. එතකොට යා සල්ලි එන NRF එකට NRF එකෙන් තමයි ඒ ගණන් ටික සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට ඒ වගේ NRF අනේවාසිකේ කුණත් එයාගේ ආර්ථික කටයුතු රට ඇතුලේ දේශීය ආර්ථික කටයුතු වලට යම්කිසි බලපෑමක් කරනවා.
එතකොට මොකද කරන්නේ? ඒකෙන් කියවෙන්නේ එයා අනේවාසිකෙක් වුණත් රට ඇතුලේ දලදේශීය නිෂ්පාදිතයට බලපෑම් කරන්න පුළුවන් විදිහට එහෙම නැත්නම් රටේ මුදල් සැපයීමට බලපෑම් කරන්න පුළුවන් විදිහට එයා ඇක්ටිවිටීස් කරනවා. ඒක අපේ මුදල් සැපයීම තුළ ඇතුළත් කරගන්න නම් අපි යම්කිසි ක්‍රමයකින් හොයාගන්න ඕන වුණා ඒගොල්ලෝගේ NRFC accounts වලින් කොච්චර මුදල් ප්‍රමාණයක් රට ඇතුලේ පාවිච්චි වෙනවද කියන කාරණය. එතකොට ඒකට මහ බැංකුව මිට කාලයකට කලින් හරි සර්වේ එකක් කළා. හරි සමීක්ෂණයක් කළා හොයාගත්තා අවම වශයෙන් මේ වගේ NRFC වලට එන මුදල් වලින් accounts වලින් 50% විතර මුදල් තොගයක් රට ඇතුලේ ආර්ථික මිනිස් මහජනතාව ඇතුලේ ආර්ථික කටයුතු සඳහා මේක භාවිතා කරනවා කියලා. එතකොට ඒක ඒ අර NRFC accounts වල තිබුණු මුදල් රට ඇතුලේ ආර්ථික කටයුතු වල භාවිතා වෙනවා නම් ඒ ප්‍රමාණය අපේ ආර්ථිකයේ මුදල් සැපයීමට ගණනය කරන්න ඕන හින්දා අපි මොකද කරේ? ඒ NRFC accounts වලින් 50% ලංකාවේ මුදල් සැපයීමට එකතු කරන්න පටන් ගත්තා. එතකොට හැබැයි දැන් අපි NRFC accounts පාවිච්චි කරන්නේ නැහැ. නමුත් ඔයගොල්ලෝ අපිට NRFC balances වෙනම report කරනවා ඔයගොල්ලෝගේ system වලින්. ඒ හින්දා තමයි. හැබැයි අපි ඉස්සරහට මේකේ personal foreign currency account අපි ගන්නෙ නැත්නම් මොකක්ද කියන එක technically අපි තීරණයක් කරගෙන ඔයගොල්ලන්ට කියන්න ඕන. ඒක වෙනකම් දැනට තියෙන්නේ NRFC වලින් 50% ගන්නවා සහ රට ඇතුලේ මහ ජනතාව OBU වල accounts open කරලා tempat විදිහට තියාගෙන යනවා ඩොලර්ස් ඒකත් අපි රටේ මුදල් සැපයීමට ගන්නවා. එතෙන්දී අදාළ වෙන්නේ එයා රට එයා විදේශ විනිමයකින් ගනුදෙනු කරත් ලංකාවේ මුදල් නොවුණා. නමුත් මොකද්ද? එයා ඩොලර් වලින් ආදායම හම්බ කරනවා සහ එයාගේ සේවකයන්ට එහෙම නැත්නම් ආයතනයේ ආර්ථිකයේ කටයුතු ක්‍රියාත්මක වෙන්නේ රට ඇතුලේ රුපියල් right. එතකොට එයාගේ ඕන මොහොතක ඒ ඩොලර් ටික තියෙන accounts රුපියල් බවට පරිවර්තනය කරලා ආර්ථික කටයුතු වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ හින්දා අපි ඒ මුදල් ප්‍රමාණයත් අපි රටේ මුදල් සැපයීම ඇතුළට ගන්නවා. right. එතකොට කාරණා දෙකයි NRFC වලින් 50% නේවාසිකයන්ගේ විදේශ ව්‍යවහාර මුදල් ගිණුම් මේකක වල තියන යන tempat ටිකයි අපි M2B මුදල් සැපයීම සඳහා ගණනයට ලබා ගන්නවා. ඒක තමයි ප්‍රධාන හේතුව. පැහැදිලි නේද? ලකුණු 5ක් ලේසියෙන්ම ගන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නයක්. හොඳයි. ඊළඟ කොටස අන්තිම කොටස 4 වෙනි ප්‍රශ්නය. ඉහත සංඛ්‍යා සටහන මගින් මුදල් සැපයීමේ වගකීම් අංශය පැහැදිලි වේ. වගකීම් අංශය පැහැදිලි වේ. හරිනේ. මොකද්ද වගකීම් අංශය කියලා අපි ඉගෙන ගත්තේ? අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්තා රිසර්ව් මනි පටන් ගන්නෙත්. සංචිත මුදල් පටන් ගන්නෙද්දී වගකීම් අංශයට අවික්‍රමයේ මොකක්ද? සංසරණයේ පවතින ව්‍යවහාර මුදල් තොගය වාණිජ්‍ය බැංකු මහ බැංකුවේ තියාන යන මුදල් ප්‍රමාණය. ඕක තමයි අපේ සෙන්ට්‍රල් බැංක් එකේ සංචිත මුදල් වල වගකීම් පැත්ත. වත්කම් පැත්ත උනේ මහ බැංකුවේ ශුද්ධ විදේශ වත්කමුයි මහ බැංකුවේ ශුද්ධ දේශීය වත්කම. හරි? විදේශ වත්කම් සහ ශුද්ධ දේශීය වත්කම. right? මේ ප්‍රින්සිපල් එක මම M2B හදනකොටත් කිව්වා මේ ප්‍රින්සිපල් එක අපි හැමදාටම තියෙනවා. එතකොට කොහොමද වෙන්නේ? අදාළ වෙන්නේ accounting treatment එක හැම වෙලාවෙම balance sheet එකේ වත්කම් සහ වගකීම් පැත්ත සමාන වෙනවා. අපි M2B ගත්තොත් එහෙනම් M2B වලට අදාළ වෙන්නේ මොකද්ද? net domestic assets. කාර්යය net domestic assets. central bank එකයි LCB. හරිද? අපි reserve money වලට අදාළ උනේ කාගේ ශුද්ධ දේශීය වත්කම්ද? central bank එකේ ශුද්ධ දේශීය වත්කම්.
නමුත් අපි M2B වලට එනකොට ඔයගොල්ලෝගේ balance sheet එක consolidate කරලා අරගන්න. right? එතකොට සුද්ධ දේශීය වත්කම් central bank එකයි commercial bank එකයි. license commercial bank එක. එතකොට ඒකට එකතු වෙනවා සුද්ධ foreign asset ආගම. central bank එකයි license commercial bank LCB දෙකම එකතු වෙනවා. right? LCB එකයි central bank එකේ සුද්ධ විදේශ වත්කම් මොනවද මෙතෙන්දී අරගෙන වෙන්නේ බලන්නකෝ. අපි රජයට දීලා තියෙන ණය අපේ සුද්ධ දේශීය වත්කම් වල තියෙනවා. වාණිජ බැංකු මහජනතාවට දීලා තියෙන ණය සුද්ධ දේශීය වත්කම් වල වාණිජ බැංකු කොටසට අයිති වෙනවා. හරි. central bank එක commercial banks වල දීලා තියෙන ණය සුද්ධ දේශීය වත්කම් කොටසට අයිති වෙනවා. right. central bank එක මෙහෙම commercial bank එක බරව කරලා තියෙනවා නම් liability පැත්තට යනවා. එතකොට සුද්ධ විදේශ වත්කම් ගත්තොත් අපේ තියෙන සංචිත ප්‍රමාණය central bank balance sheet එකේ සුද්ධ විදේශ වත්කම් වලට පත් වෙනවා. ඒත් ඔයගොල්ලෝගේ තියෙන NRFC accounts වල තියෙන dollar balance එක කොහෙද ඔයගොල්ලෝ තියාගෙන යනවා කියලා මම එදා කිව්වේ. ඔයගොල්ලෝගේ foreign accounts වල නේ. ඇමරිකාවේ කොහෙද තියනකොට සිටි බැංක් නම් සිටි බැංක් නිවියෝක් කරලා තමයි ඔයගොල්ලෝගේ නොස්ට්‍රෝ account එක තියෙන්නේ. ඒ වගේ ඔයගොල්ලෝගේ money market investment හරි ඔයගොල්ලෝගේ ඩොලර් වලින් තියාගෙන යන වත්කම් ප්‍රමාණය තමයි මෙතනදී ඩොලර් කියන්නේ මම foreign currency ඔක්කොටම අදහස් කරේ. විදේශ විනිමයෙන් තියාගෙන යන වත්කම් තියෙනවා නම් ඒ ඔක්කොම මෙතෙන්ද යනවා. right? මේක තමයි M2B balance sheet එකේ වත්කම් පැත්තෙන් අදාළව ඉක්වේෂන් එක වෙන්නේ. right? වත්කම් පැත්තේ ඉක්වේෂන්. නමුත් මෙතෙන් චුටි ගැටලුවක් එනවා. මොකද මම ඉදත් කිව්වා. දැන් අපි ඔයගොල්ලෝ අතර ගනුදෙනු තියෙනවානේ. central bank එකයි commercial bank එකයි අතර තියෙනවා. ඒ වගේම මොකද වෙන්නේ? commercial bank අතර ගනුදෙනු තියෙනවා. හරි? ගොඩක් ගනුදෙනු. එතකොට මේකේ තියෙන double counting ප්‍රමාණය අපි අයින් කරන්න ඕනේ. right? එතකොට ඔයගොල්ලෝ මම ඔයගොල්ලන්ට ණය දීලා දෙනවා. ඔයගොල්ලොත් මගේ ළඟ තැන්පතු තියාගෙන යන්න. එතකොට ඒ වගේ තියෙන net impact එක 0. හරි? ඔය ටික අයින් කරන්න. පැහැදිලිනේ මම කියන්නේ. හරි? එහෙම නැත්නම් අපි හිතා ගන්නකො අපේ තියෙන ඔයගොල්ලෝගේ කාසියා නෝට්ටුවක foreign currency වල තියෙනවා වගේම ඔයගොල්ලෝගේ liability පැත්තකුත් තියෙනවා. එතකොට මේ ටික ඔක්කොම net off කරන්න එයාගේ කියන්නේ double counting නැති කරන්න මොකද කරන්නේ? මේක අන්තිමටම technical part එකක් තියෙනවා. ඒකට අපි කියනවා other item net. other item net කියලා කොටසක් එකතු කරනවා. හරි? ඒ කියන්නේ අර ඔයගොල්ලෝ අපිත් එක්ක තියාගෙන යන බැංකු වාණිජ බැංකුත් එක්ක තියාගෙන යන ගනුදෙනු වල තියෙන සුද්ධ ඒ බලපෑම අයින් කරන්න තමයි මේ කොටස තියෙන්නේ. හරි? ඒ කියන්නේ අපි ඇඩ් කරලා විතරක් හරියන්නේ නැහැ. ඇඩ් කරලා ඩබල් කවුන්ට් වෙනවා බැලන්ස් ෂීට් එක. හරි? ඒ ටික අයින් කරන්න තියෙන ටෙක්නිකල් කොටස තමයි අන්තිම එක. කොට මේක තමයි M2B වල මුදල් සැපයීමේ වත්කම් පැත්තේ ඉක්වේෂන් එක වෙන්නේ. කොට සෙන්ට්‍රල් බැංක් එකේ වත්කම් ප්‍රමාණයයි වාණිජ බැංක් වල වත්කම් ප්‍රමාණයයි දෙක එකතු වෙලා තමයි M2B වල අපි වත්කම් පැත්තෙන් හැදෙන්නේ. right? එතකොට ප්‍රශ්නය අහන්නේ ඉහත සංඛ්‍යා සටහන මගින් මුදල් සැපයීමේ වගකීම් අංශය පැහැදිලි වෙනවා. හරිනේ? වගකීම් අංශය මොකක්ද වෙන්නේ? තැන්පත ප්‍රමාණය. ඒකට ඒවා ඔයගොල්ලෝගේ වගකීම්. බලන්න ගත්ත තැන්පත ටික. ආසියානු නෝට්ටු කාගේද? මහජනතාවගේ වගේ. කාගේද වගකීම එන්නේ? මහජනතාව සතු හරි වාණිජ බැංකු සතු හරි තියෙන ආසියානු නෝට්ටුගේ වගකීම සෙන්ට්‍රල් බැංක්. තැන්පත ටික ගත්තොත් ඔයගොල්ලෝ මහ බැංකුවේ තියාගෙන යන තැන්පත වල වගකීම කාගේද? සෙන්ට්‍රල් බැංක්. right? ඒ පැත්තෙන් සෙන්ට්‍රල් බැංක් එකේ වගකීමක් තියෙනවා. ඊට පස්සේ මහ ජනතාව ඔයගොල්ලන්ගේ තියාගෙන යන තැන්පත වල වගකීම ඉල්ලුම් තැන්පතු, time and savings, NRFC, foreign currency accounts ඔක්කොගේම commercial bank එක තමයි වගකීම් පාර්ශ්වය. asset එක customer එක. right? customer ගේ asset එක. එතකොට අපි ඉස්සෙල්ලා M2B හැදුවේ ගානන හැදුවේ වගකීම් පැත්තේ. right? හරිනේ? තැන්පත ප්‍රමාණය කොච්චරක් වෙනස් වුණාද? කාසියා නෝට්ටු කොච්චරක් වෙනස් වුණාද? ඒ කියන්නේ අපි M2B එතන ඩිරයිව් කර හදාගත්තේ මුදල් සැපීමේ වගකීම් අංශය පැත්තේ. දැන් ප්‍රශ්නය අහන්නේ ඉහත සංඛ්‍යා සටහන මගින් මුදල් සැපීමේ වගකීම් අංශය පැහැදිලි වේ. මුදල් සැපීමේ වත්කම් අංශය තුළ ප්‍රධාන
සංරාජකයන් පිළිබඳව කෙටියෙන් පැහැදිලි කරන්න. එතකොට ඔයගොල්ලෝ මේ ඉක්වේෂන් මේ ටෙක්නිකල් කැලේ නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. හරි. නමුත් ඔයගොල්ලෝ ඔළුවේ තියාගන්න ඕන ඉලක්ක ගානක් එහෙම ගන්න ආවොත් සමාන කිරීමක් ආවොත් මේ කැලලත් එක තමයි එන්නේ. හරි. එතකොට මේකට අදාළ සංරචකයන් මොනවද? සෙන්ට්‍රල් බැංක් එකේ වත්කමයි කමර්ෂල් බැංක් එකේ වත්කම. ඔයගොල්ලන්ට මේ ලිස්ට් අවුට් කරන්න පුළුවන්. මොකද්ද සෙන්ට්‍රල් බැංක් එකේ වත්කම් ටික මේ මොනවද දෙන්නේ? එතකොට රටේ සංචිත ප්‍රමාණය. සෙන්ට්‍රල් බැංක් එක රජයට දීලා තියෙන ණය. සෙන්ට්‍රල් බැංක් එක වාණිජ්‍ය බැංකු වලට දීලා තියෙන ණය. දෙවෙනි එක වාණිජ්‍ය බැංකු පැත්තෙන් ගත්තොත් වාණිජ්‍ය බැංකු මහ ජනතාවට දීලා තියෙන ණය. එතකොට ප්‍රධාන වශයෙන් මොකක්ද? අනික වාණිජ්‍ය බැංකු රජයට දීලා තියෙන ණය. කොහොමද වාණිජ්‍ය බැංකු රජයට ණය දෙන්නේ? ක්‍රම දෙකක් තියෙනවා. සාමාන්‍ය ක්‍රම තුනක් කියලා කියන්න පුළුවන්. එකක් ප්‍රධානම ක්‍රමය මොකක්ද? ඔයගොල්ලෝ කොහොමද ණය දෙන්නේ? භාණ්ඩාගාර බිල්පත් මිලදී අරගෙන ඉන්වෙස්ට්මන්ට් එකක් විතර ඔයගොල්ලෝ කරනවා. නමුත් ඒකෙන් කාටද මුදල් යන්නේ? රජයට. රජයට බේසිකලි රජය ඔයගොල්ලෝගෙන් බරව කරන්නේ ගවර්න්මන්ට් සිකියුරිටි එකක් ඔයගොල්ලන්ට දීලා. ඒක තමයි ප්‍රධානම ක්‍රම. ඊට අමතරව රජයේ බැංකු දෙක ගත්තොත් කොහොමද ණය දෙන්නේ? ඕවර්ඩ්‍රාෆ්ට් එක. ඔයගොල්ලෝගේ අයිරාවක් තියෙනවා. හරි? ලොකු අයිරාවක් තියෙනවා වාණිජ්‍ය බැංකු රජයේ බැංකු දෙකේ. මොකද රජයේ accounts යන්නේ රජයේ බැංකු දෙකේ. එතකොට බිලියන 300ක විතර ඕවර්ඩ්‍රාෆ්ට් එකක් තියෙනවා ගවර්න්මන්ට් account වල. රයිට්? ওই දෙක තමයි ප්‍රධාන වශයෙන්. ඊට අමතරව වාණිජ්‍ය බැංකු අනිකුත් නෙමෙයි ගොඩක් වෙලා රජයේ බැංකු ඩිරෙක්ට් ලෝන්ස් කියලා දෙන්න පුළුවන්. හදිසියේ ඕවර්ඩ්‍රාෆ්ට් නෙමෙයි ගවර්න්මන්ට් එකේ මොකක් හරි විශේෂ මුදල් අවශ්‍යතාවයක් මත ඩිරෙක්ට් ලෝන් එකක් විදිහට දෙන්නත් පුළුවන්. ඒතකොට ඒ ක්‍රම තුලින් තමයි රජයට ණය දෙන්න පුළුවන් වාණිජ්‍ය බැංකුවට. ඒතකොට ඒ වත්කම් ටිකක් විදිහට තමයි ඒක රිපෝට් වෙන්නේ. සෙන්ට්‍රල් බැංක් එකේ වත්කම් ටිකයි ඔයගොල්ලෝ එතකොට ලයින් විදිහට ලියන්නයි මේ වගේ ප්‍රශ්නයක් ආවම තියෙන්නේ මොනවද අපේ ඒ වත්කම් ලයිස්ට්ට අදාළ වෙන්නේ කියන කාරණා. right? මේ ප්‍රශ්න දෙක මම හිතන්නේ ඕවරෝල් ඕනම ප්‍රශ්නයකට උත්තර තියාගන්න පුළුවන් මේ අරක 2013 17 මාර්ච් එක සිම්පල් විදිහට තියෙනවා. ඒකේ පොඩ්ඩක් මේ ඇඩ්වාන්ස් ෆීචර්ස් එකක් එක්ක 2017 සෙප්තැම්බර් පේපර් එක හැදිලා තියෙනවා. right? එතකොට බේසිකලි මේ වගේ ඔයගොල්ලෝ ඊට අමතරව තියෙන හැම 2000 අපි ගමුකෝ 2000 ලේටස්ට්ම පේපර් එක 2019 ප්‍රශ්නේ විදාස් 19ට එනකොට මම කිව්වා අර මේ ගණන එහෙම පිටින්ම ඒ විදිහටම ගණන හැදෙන ප්‍රශ්නයක් ඉන්නේ නැහැ. right? ඒ වෙනුවට එන්නේ මොනවද ඒකට එන්නේ? ඒ මුදල් කොටස් මොනවද වගේ ඒ ප්‍රධාන වශයෙන් අර අපි ගත්ත තියරි එකෙන් අදාළ වෙන කොටස් ටිකක් තමයි ඊළඟ ප්‍රශ්නෙට 2019ට එද්දි එන්නේ. ඒක ප්‍රධානම ගණනක් විදිහට නෙමෙයි ඇවිත් තියෙන්නේ ඒ ගණනක කොටසක් විදිහට තමයි ඇවිත් තියෙන්නේ 2019. හොඳයි. එතකොට හැම අවුරුද්දකම වගේ මේ වගේ ගාණක් හෝ මීට ආසන්න විදිහට යන ඒ ළඟින් යන ගාණක් ඇවිත් තියෙනවා. ඊට අමතරව කෙටි ප්‍රශ්න වලදී අර මනි මල්ටිප්ලයර් වගේ එකක් හදන්න වෙන්න පුළුවන්. මනි මල්ටිප්ලයර් එක මේ වගේ කියන එක. right? ගොඩක් වෙලාවට මතක තියාගන්න එක්සෑම් එක තියෙනවා A level ඉවර A level තිබ්බට පස්සේ තමයි ඔයගොල්ලෝගේ එක්සෑම් එක එන්නේ. හරි? එතකොට A level තියෙන කාලයක් අනවුන්ස් කරනාට පස්සේ ඔයගොල්ලෝ ගිය සැරේ කට්ටියයි අතර දෙගොල්ලෝ කම්බයින් විදිහට තමයි එක්සෑම් තියන්න ගොඩක් වෙලාවට ප්ලෑන් වෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට වැඩි කාලයක් හිටින්නේ නැහැ. ඒ හින්දා මේ අපි මේ හැම පාඩමක්ම ඉවර වෙනකොට ඒකට අදාළ
පේපර් එකක් කරමු අවසානයේ එතකොට ඔයගොල්ලන්ට ලේසි රිවිෂන් එකකදී එතකොට ඕවර්ऑल කැප්චර් කරගන්න විතරයි ඉතුරු වෙලා තියෙන්නේ right ඔයගොල්ලෝ දැන් මේ ගාන දෙකක් හදුවට පස්සේ තවත් ලේෂර්ලි ඉන්න වෙලාවක හරි මම දන්නවා ඉතින් දැන් කස්ලා මේ එහෙම වෙලාවල් නැහැ නේ දැන් ලොන් දෙන්න ආයෙත් මේකට ඔයගොල්ලෝ මාන්සි වෙනවා ඇතිනේ ඉතින් ඒ වුණාට මේ එක්සෑම් එකට කිට් වෙනකොට හරි ලේෂර්ලි ඉන්නකොට තව ගානක් දෙකක් හදන්න අපි උත්සාහ කරනවා අපිට වෙලාව ඊළඟ මේ තව අපේ එදා අපි දීපු එකේදී සෙන්ට්‍රල් බැංක් එකේ ෆන්ක්ෂන්ස් ටික තව තියෙනවා ස්ලයිඩ් එකේ අපි ඒ ටිකයි සෙන්ට්‍රල් බැංක් එකේ ලබන සතියේ එතකොට මම නෑ මේ මොකද කියන්න ගියේ දේ පැටලුණා ලබන සතියේ මම කොළඹින් පිටේ ඉන්නේ ඒ හින්දා මේ මට ලබන සතියේ ඔන්ලයින් මේ ෆැසිලිටිස් නැහැනේ ඔන්ලයින් එන්න පුළුවන් වුණාට ඒ හින්දා ලබන සතියේ අපිට මට ක්ලාස් එක කරන්න හම්බ වෙන්නේ නැහැ නේද ලබන සතියේ ඒ වෙනුවට අපි දැන් ලබන සතියේ පැය දෙක මිස් වෙන හින්දා මට කලින් වීඩියෝ කරගන්නත් බැරි වුණා මේ සතියේ පොඩක් ඔෆිස් එකේ බිසි හින්දා මම හිතන්නේ නැහැ මට ටයිම් එකක් ඇලොකේට් කරලා මේ වීඩියෝ එකක් කරන්න පුළුවන් වෙයි කියලා එහෙම කාලය මන්දි වුණා අපි ළඟ සෙෂන්ස් දෙකක් වීඩියෝ කරලා හරි ලයිව් විදියට හරි කරමු වෙලාව මදි වෙන්නේ නැහැ කියලා මම හිතනවා සාමාන්‍යයෙන් මම ක්ලාස් එකේදීත් සති දෙකක් විතර කොහොම හරි අතරමැදදී මේ නිවාඩු හම්බ වෙනවා මේ අපිට මැනේජ් කරගන්න පුළුවන් රයිට් ඒ හින්දා ලබන සතියේ ඔයගොල්ලෝ චුට්ටක් වැඩිපුර නිදා ගන්න පුළුවන් 8ට පන්තිය පටන් ගන්නේ නැහැ එහෙනම් සාමාන්‍ය අනිත් ක්ලාසස් තියෙයි මගේ ක්ලාස් එක එතකොට ලබන සතියේ නෙමෙයි ඊළඟ සතියේ ඊරිදා උදේ 8ට තමයි තියෙන්නේ රයිට් හැමෝටම මම කියන්න මම හිතන්නේ මේක අද ආවිල්ලා ඉන්න ප්‍රමාණයට දැනගන්න පුළුවන් ඔයගොල්ලෝ ලොග් වෙන්න ඕනේ එතකොට අනිත් අයට මැසේජ් එකක් යවන්න විදිහට මේගොල්ලෝ IBSL එකට කියන්න right එතකොට ලබන ඉරිදා ක්ලාස් එක තියන්නේ නෑ අපි ඊළඟ සතියේ කියන්නේ ලබන සතියේ ඉරිදා වෙන්නේ පස්වෙනිදා ක්ලාස් එක නැහැ 12 වෙනිදා ජූලි මාසේ 12 වෙනිදා තමයි අපි ලබන අය ක්ලාස් එක තියෙන්නේ right එහෙනම් ඔයගොල්ලෝ ඊළඟ සතියේට එතකොට මට තියෙන්නේ සෙන්ට්‍රල් බැංක් එකේ කාර්යයන් ටික අපේ මොනිටරි පොලිසි වලට පටන් ගන්න ඉස්සර වෙලා සෙන්ට්‍රල් බැංක් එකේ මේ කාර්යයන් ටික තියෙන්නේ සෙන්ට්‍රල් බැංක් එකේ අපි මොනවද බේසිකලි මොනිටරි පොලිසි වලට අදාළව කරන අනිකුත් කාර්යයන් ටික ඒක බේස් එක ඔලුවට දාගත්තට පස්සේ ඔයගොල්ලන්ට ලේසි ඊළඟ ටික ඉගෙන ගන්න. right එහෙනම් බොහොම ස්තුතියි. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඕන වෙලාවක ඊමේල් කරන්න. මතකයිනේ මගේ ඊමේල් එක janaka@cbsl.lk එහෙම නැත්නම් WhatsApp කරන්න 0714433 right මොන හරි ප්‍රශ්නක් තියෙනවා නම් ඒවන්න ඕන වෙලාවක උදව් කරන්න කැමතියි. right හරි එහෙනම් බොහොම ස්තුතියි. අපි ලබන සතියේ නෙමෙයි ඊළඟ සතියේ ඒ කියන්නේ ජූලි මාසේ 12 වෙනිදා ආයේ හම්බ වෙමු. Thank you very much. Have a nice day.